හොඳයි එහෙනම් හැමෝටම ආයුබෝවන් සියලු දෙනාට සුබ සන්ධ්‍යාවක් ඉස්සෙල්ලාම මට කියන්න මේ කවුරු හරි මැසේජ් එකක් දාන්න මේ කියන දේවල් ඇහෙනවද මේ කියන දේවල් පැහැදිලිව ඇහෙනවද හරි එහෙනම් අපි අද දවසේ අපි ඉස්සෙල්ලාම අපේ පන්තියේ වැඩ කටයුතු ටික පටන් ගමු හැබැයි පටන් ගන්න කලින් පොඩි මේ අපේ වැඩේ ගැන පොඩි හැඳින්වීමක් කරන්නම් හරි දැන් මේ වැඩේ යන විදිහ ගැන පොඩ්ඩක් හැඳින්වීමක් කරන්නම් ඉස්සල්ලාම ඒ ටික ඉවර වෙලා අපි අද දවසේ වැඩ කටයුතු ටික පටන් ගමු හරි එතකොට ඉස්සල්ලාම දැන් ඔයාලා පහුගිය දවස් මම හිතන්නේ 3-4ක් විතර වගේ කාලයක් ඇතුලේ WhatsApp group 3ක ඔයාලා හිටියා. ඔයාලා ඉස්සෙල්ලා මේක WhatsApp group එකක් ඇතුලේ හිටියා. ඊට පස්සේ group එකේ ඊට මදි වෙනකොට තව group එකක් create කරා. ඊට පස්සේ ඒක ඊට මදි වෙනකොට මම හිතන්නේ තවත් group එකක් create කරා. ඊට පස්සේ අද දවසේ ඔයාලට තව option එකක් දුන්නා. ඒ WhatsApp group වලින් පොඩ්ඩක් අයින් වෙලා Telegram group එකකට සම්බන්ධ වෙන්න පුළුවන් option එකක් දුන්නා. ඉතින් මම ඉස්සෙල්ලාම කියන්නම් ඒ කිසිම WhatsApp group එකක් ඇතුලේ මම හිතන්නේ මම එකම එක group එකක එක message එකයි දැම්මේ මම හිතන්නේ මේ වෙනකල් ඒ WhatsApp group එකක් ඇතුලේ කිසිම අවස්ථාවකදී ඔයාලට මාව දකින්න හම්බුනේ නැහැ ඒ නිසා ගොඩාක් දෙනෙකුට ප්‍රශ්නයක් ඇති කවුද මේ ඔයාලගේ ගුරුවරයා කවුද කියන එක සහ එයාට ඔයාලගේ මේ දැන් මේක මේ O level A level වගේ නෙවෙයි ඊට වඩා ටිකක් වෙන තැනක තියෙන විභාගයක් නේ. එතකොට මේ පන්තිය ඇතුලේදී ඔයාට උගන්වන ගුරුවරයාට පුළුවන් වෙයිද ඔයාව එතෙන්ට ගෙනියන්න කියන එක ගැන සමහර වෙලාවට ගැටලුවක් ඇති. ඒ නිසා අද දවසේ පන්තිය පටන් ගන්න කලින් අපි පොඩ්ඩක් ඒ හඳුන්වා ගැනීමේ වැඩ ටික අපි ඉක්මනට කරගමු. මම හිතන්නේ අද දවස මේ වෙලාව සාමාන්‍යයෙන් පහුගිය දවස් 3ක් විතර වගේ තිස්සේ ගත්තොත් මම හිතන්නේ මේ වෙලාව සාමාන්‍යයෙන් මේ විදිහට කතා කරන දේවල් ඇහෙන්නේ නැත්තරමට වැස්සක්. හරි මේ කියන විදිහට කතා කරන දේවල් ඇහෙන්නේ නැති ප්‍රමාණයට ඇහෙන්නේ නැති තරමට මේ පහුගිය දවස් ටිකේ වැස්සා. ඔයාලා ඒක දකින්න ඇති. හරි. එතකොට right. සප්‍රකොමින් ප්‍රශ්න වගේ අහලා තියෙනවා. පුතා මේ ප්‍රශ්න ටිකට මේ මම වෙනම උත්තර දෙන්නන්නේ. හරි. ඒ කියන්නේ මේ ප්‍රශ්න ටිකට මම වෙනම උත්තර දෙන්නම් මේ පන්තිය කරගෙන යන අතරේ ප්‍රශ්න වලට උත්තර දෙන්න ගියොත් අපිට පන්තිය කරගෙන යෑමේ ප්‍රශ්නයක් එනවා. ඒ නිසා මේ ටිකට මම ඔයාලට පන්තිය ඇතුලේ මෙහෙම කතා කරලා පන්තිය ඉවර කරන්න ලඟ වෙනකොට මම ඔයාලට මයික් එක ඔන් කරන්න දෙන්නම්. දීලා ඉවරලා ඔයාලට ප්‍රශ්න අහන්න නැත්නම් අපිත් එක්ක කතා කරන්න පොඩි අවස්ථාවක් දෙන්නම් විනාඩි 20ක විතර වගේ. අවස්ථාවක්. ඉතින් ඒ නිසා මේ දැනට අපි ටුටක් ඔයාලා ප්‍රශ්න ඔතන දැම්මට කමක් නැහැ. මේ නමුත් මේ මම ඒවට ඒ අදාළ තැන්වලදී ඒ අහන ප්‍රශ්න වලට පන්ති අවසානයේ උත්තර දෙන්න. එතකොට මම කියාගෙන ගියේ දැන් පහුගිය දවස් ටිකේ ඊටාම අයහපත් කාලගුණ තත්ත්වයක් තිබ්බේ මුළු ලංකාව පුරා. හරි. මුළු ලංකාව පුරා ටිකක් අයහපත් කාලගුණ තත්ත්වයක් තිබ්බේ. නමුත් මේ අද වෙනකොට ටිකක් ඒක සමතයකටපත් වෙලා තියෙනවා. ඉතින් ඒකත් අපි අපේ වැඩ කටයුතු ටික පවත්වාගෙන යන්න ලැබිච්ච එක ආශිර්වාදයක් කියලා අපි හිතාගෙන අද දවසේ වැඩ කටයුතු ටික පටන් ගමු. ඉස්සෙල්ලාම මම ඔයාලට පොඩි වෙලාවක් කරගෙන මම කවුද කියන එක ගැන කියන්නම්. ඔයාලා මේ වෙනකොට දන්නවා මම රජිත උදයන්ග. එතකොට ගත්තොත් මම මගේ පළවෙනි උපාධිය ඒ කියන්නේ BSc එක සම්පූර්ණ කරන්නේ 2006 අවුරුද්දේ
2006 අවුරුද්දේ ලෝකේ තියෙන මූලිකම ප්‍රධානම විශ්වවිද්‍යාල අතර තියෙන එක විශ්වවිද්‍යාලයක් ලන්ඩන් මෙට්‍රොපොලිටන් විශ්වවිද්‍යාලය. මේ ලන්ඩන් මෙට්‍රොපොලිටන් විශ්වවිද්‍යාලයේ මගේ පළමු උපාධිය සම්පූර්ණ කරන්නේ පරිගණක නැත්නම් තොරතුරු තාක්ෂණය සම්බන්ධයෙන් 2006 අවුරුද්දේ. ඊට පස්සේ 2006 අවුරුද්දෙන් පස්සේ මම හිතන්නේ 2006 අවුරුද්දේ විතර වගේ වෙනකොට 2006 විතර වගේ වෙනකොට මම මේ ඉගෙනීම් කටයුතු වල නිරත වෙලා, ඒ කියන්නේ උපාධිය කරන අතරේ එතකොට ඊට පස්සේ 2010 වෙනකොට 2006 අවුරුද්දේ උපාධිය සම්පූර්ණ කරනවා. 2010 අවුරුද්ද වෙනකොට, ඒ කියන්නේ මට වයස අවුරුදු 27ක් වෙනකොට මම පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ පරිගණක විද්‍යාව නැත්නම් කම්පියුටර් සයන්ස් පිළිබඳව පශ්චාත් උපාධිය සම්පූර්ණ කරනවා 2010 අවුරුද්ද වෙනකොට. ඔය කියන අතර කාලය තුර සාමාන්‍යයෙන් මේ වෙනකොට තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රයේ පොඩි හරි අවබෝධයක් තියෙන දරුවෝ දන්නවා ඇති ලෝකයේ පරිගණක ජාලකරණයේ සම්බන්ධයෙන් ලෝකයේ අංක 1 සුදුසුකම විදිහට සලකන්නේ සිස්කෝ කියන ආයතනයෙන් ලබා දෙන සුදුසුකම් කිහිපයක් තියෙනවා. CCNA, CCNP වගේ. මෙන්න මේ කියන සුදුසුකම් ටික මම 2007 අවුරුදු විතර වගේ කාලෙදී සම්පූර්ණ කරගන්නවා. එතකොට දැන් මේ වෙනකොට ලංකාවේ තියෙන ඔයාලා දන්නවා දැන් ඔයාලා ඔක්කොම රාජ්‍ය අංශයේ වැඩ කරන කට්ටිය ඒ නිසා ඔයාලා දන්නවා ලංකාවේ තියෙන සංස්ථාපිත මණ්ඩල සහ අපි ඒවට කියන්නේ මොනවාද මේ දෙපාර්තමේන්තු නෙවෙයි සංස්ථාපිත මණ්ඩල බෝඩ් කියලා කියන්නේ. ඒවා සාමාන්‍යයෙන් මේ ශ්‍රේණි කරලා තියෙනවා. ඒ කියන්නේ A ශ්‍රේණිය කියලා කියන්නේ සාමාන්‍යයෙන් උඩම තියෙන ශ්‍රේණියේ තියෙන ආයතන. එතකොට මේ වෙනකොට දැන් අවුරුදු 12ක විතර වගේ කාලයක් තිස්සේ ලංකාවේ A ශ්‍රේණියේ සංස්ථාපිත මණ්ඩලයක වයඹ පළාත භාර ජ්‍යෙෂ්ඨ තොරතුරු තාක්ෂණ ඉංජිනේරුවරයා විදිහට වැඩ කටයුතු කරනවා. ඒ කරන අතරේ දැන් අවුරුදු 17ක් විතර වගේ කාලයක් පුරා මේ ගැන්වීම් කටයුතු වල නිරත වෙනවා. එතකොට ඔයාලට ප්‍රශ්නයක් ඇති මොනවද සර් මේ අවුරුදු 17ක් තිස්සේ උගන්වන්නේ කියලා. මේ අවුරුදු 17ක කාලයක් තිස්සේ ලංකාවේ ප්‍රධාන දිස්ත්‍රික්ක 4ක කෑගල්ල, නුවර, කුරුණෑගල සහ ගම්පහ කියන දිස්ත්‍රික්ක 4 උසස් පෙළට තොරතුරු හා sannivedana තාක්ෂණ විෂය උගන්වන ගුරුවරයෙක් විදිහට කටයුතු කරා පහුගිය කාලයක් පුරාවටම. ඒ කාලය තුලදී නුවර සහ කෑගල්ල නගරවල තියෙන දැවැන්තම ICT පන්තිය නිර්මාණය කර අපි මේ කොරෝනා කාලයට කලින් යුගවලදී ඊට පස්සේ අපි දිගටම ඔන්ලයින් පන්ති පවත්වාගෙන යනවා. ඊට අමතරව ලංකාවේ තියෙන පේරාදෙණිය, ජයවර්ධනපුර, කැලණිය සහ රුහුණ කියන විශ්වවිද්‍යාලවල බාහිර උපාධි, කලා බාහිර උපාධි අපේක්ෂක දරුවන්ට ඒගොල්ලන්ට තියෙනවා අනිවාර්ය තොරතුරු තාක්ෂණ විෂයක්. ඒ විෂය ඒගොල්ලෝ සමත්ුනේ නැත්නම් ඒගොල්ලන්ගේ උපාධිය පිරිනමන්නේ නැහැ. දැන් අලුතෙන් හඳුන්වලා දීලා තියෙනවා දැන් අවුරුදු 3ක විතර වගේ කාලයක ඉඳලා. එතකොට ඔය කියන ලංකාවේ තියෙන ওই විශ්වවිද්‍යාල හතරේ බාහිර උපාධි අපේක්ෂක දරුවන්ට, විද්‍යාර්ථීන්ට මේ තොරතුරු තාක්ෂණ විෂය ප්‍රධාන වශයෙන් අනිවාර්ය විෂය. ඊට අමතරව රුහුණ විශ්වවිද්‍යාලයේ තියෙනවා ප්‍රධාන විෂයක්, තෝරා ගැනීම සඳහා තියෙන ප්‍රධාන විෂයක් බාහිර උපාධි වලට දැන් මේ අලුතෙන් හඳුන්වලා දුන්නා 2019 අවුරුද්දේ ඉඳලා. ඒතකොට ඒකත් පහුගිය කාලයක් තිස්සේ අපි ඒ සඳහා දේශන පවත්වමින් ඉන්නවා. ඊට අමතරව මේ දවස්වල නැහැ. නමුත් පහුගිය කාලයක් තිස්සේ කොළඹ විශ්වවිද්‍යාලය සහ මොරටුව විශ්වවිද්‍යාලය පවත්වපු බිට් පාඨමාලා සඳහා ඒ වගේ ඔයාලා දන්නවා මේ බිට් පාඨමාලා වලට පිට බාහිර ආයතනවල තමයි ළමයි පන්ති යන්න ඕනේ. එහෙම පන්ති යන දැන් තියෙනවා. ඒ එහෙම අනුබද්ධිත ආයතනවල බාහිර කතිකාචාර්යවරයෙක් විදිහට විශේෂයෙන් ජාලකරණය වගේ විෂයන් සම්බන්ධයෙන් කටයුතු කරා. ඉතින් ඔය කතාව ගත්තාම ඊට අමතරව මේ කළමනාකරණ සේවය නැත්නම් සංවර්ධන නිලධාරීන්ගේ මේ කියන විවිධ බැංකුවල මේ කියන තරඟ විභාගවල ඒගොල්ලන්ට තොරතුරු තාක්ෂණ විෂය තියෙනවා.
ඒ සඳහා පහුගිය කාලයක් තිස්සේ අපි දේශන පවත්වාගෙන ආවා මේ ඔන්ලයින් ක්‍රමයට අපිට ඔයාලට දේශනයක් කරන්න ලැබෙන පළවෙනි අවස්ථාව. මොකද සංවර්ධන නිලධාරීන්ගේ කාර්යක්ෂමතා කඩයින් විභාගය අපිට මේ කොරෝනා වකවානුවෙන් පස්සේ පළවෙනි වතාවට මේ මාර්ගගත ක්‍රමයට පන්ති පවත්වන්න ලැබෙන්නේ. ඒ නිසා ওই ටික තමයි මම ගැන ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් පළවෙනි කාරණේ තමයි කිසිම බයක් නැතුව මම විශ්වාස කරනවා මම ඔයාලට කතා කරන දේවල් ගැන උගන්වන දේවල් සම්බන්ධයෙන් පැහැදිලිව තේරෙනවා නැති කියලා කියන දේවල් හරියට ග්‍රහණය කරගන්න පුළුවන් ඇති කියලා මම හිතනවා. ඔයාලට තේරුම් ගන්න පුළුවන් මට්ටමේ සරලව සුගමව මේක කියලා දෙනවා කියලා මම හිතනවා. එහෙම ගැටලුවක් ඔයාලට නැත්නම් විෂය සම්බන්ධයෙන් සහ අනාගතය සම්බන්ධයෙන් අපි මේක ඇතුළේදී ගොඩක් ලොකු දේවල් ටිකක් කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද තොරතුරු තාක්ෂණ විෂය ගත්තාම දැන් ඔයාලා මෙතන අද අපේ පන්තියට සම්බන්ධ වෙන්නේ කාර්යක්ෂමතා කඩයින් විභාගය ඉලක්ක කරගෙන ඒ කොළුවේ තියාගන්න. හැබැයි තොරතුරු තාක්ෂණය ගත්තාම මේ ICT කියන එක ගත්තාම ඔතනින් පටන් අරන් ඔතනින්ම ඉවර වෙන විෂයක් නෙවෙයි. මේක හරියට නිකන් අනන්තය කරා ගමන් කරන විෂයක්. ඒ කියන්නේ මේ තොරතුරු තාක්ෂණ ඉතිහාසය යුගයවල ඉතිහාසය දැනට ගත්තොත් අවුරුදු 5000කට වඩා පරණ ඉතිහාසයක් තියෙන්නේ මේකට. අපි ඉස්සරහට කතා කරමු. මේ ලෝකේ තියෙන විවිධ විෂයන් වලින් පැරණිම විෂයක් තමයි තොරතුරු තාක්ෂණය කියලා කියන්නේ. මොකද ඒක ක්‍රිස්තු පූර්ව 3000 විතර කාලේ ඉඳලා ඊජිප්තු ජාතිකයෝ බැබිලෝනියානුවන්ගේ කාලේ ඉඳලා විවිධ ජාතීන් විවිධ රටවල් වල පුද්ගලයන් විවිධ ජන කොට්ටාස විවිධ කාලයන් පුරා විවිධාකාර නිර්මාණ කරමින් අද දක්වා ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අපේ තොරතුරු තාක්ෂණයේ ඉතිහාසය අවුරුදු 5000ක් පරණ ඉතිහාසය. එතකොට ඒ වගේම තව ඉස්සරහට ලොකු කාලයක් ඉස්සරහට යන්න තියෙන දැනට මේ ලෝකයේ සම්පූර්ණ පාලනය කරගෙන යන විශේෂ ක්ෂේත්‍රය තමයි මේ තොරතුරු තාක්ෂණය කියලා කියන්නේ. දැන් ඔයා එළියට බැස්සොත් අද ඔයා වැඩ කරගෙන යන හැම තැනකදීම බස් එකේ ටිකට් කඩන තැන පවා බැංකුවේ සල්ලි ගන්න තැන පවා එළවලු කඩේට ගිහිල්ලා එළවලු ටික කිරලා පැකට් එකකට දාලා ලේබල් එක අලවන තැන පවා හැමතැනම තොරතුරු තාක්ෂණය තමයි මේක පාලනය කරන්නේ. ඒ නිසා මේ තොරතුරු තාක්ෂණය කියලා කියන්නේ කාර්යක්ෂමතා කඩේ විභාගයට මහල් පාඩම් කරලා කටපාඩම් කරලා කොහොම හරි විභාගෙ ලියලා ලකුණු 40ක් අරගෙන අමතක කරන જાතිය විෂයක් නෙවෙයි. මෙතනින් එහාට දැන් ඔයාලා මේ වෙනකොටත් සංවර්ධන නිලධාරීන් විදියට රජයේ මේ කාර්යාල ඇතුලේ ඔයාලා දැන් අවුරුද්දක් දෙකක් වැඩ කරගෙන යනවා. ඒතකොට ඔයාලා පරිගණකත් එක්ක වැඩ කරගෙන යනවා. ඔයාලා LGN එකත් එක්ක වැඩ කරනවා. හරි. මොකද මම LGN එක ගැන දන්නේ. LGN එක ලංකාවට හඳුන්ලා දුන්නේ මම හිතන්නේ 2007-8 විතර වගේ කාලේ LGN එක හඳුන්ලා දීපු අවස්ථාවේදී මේ LGN එක සම්බන්ධයෙන් ලංකා ගවර්න්මන්ට් නෙට්වර්ක් එක සම්බන්ධයෙන් මුළු ලංකාව පුරා ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල ඉන්න ඒ LGN නෙට්වර්ක් එක බලන්න. ඒ කියන්නේ මේ කාර්යාලයේ ඔයාලා දන්නවා ඔයාලගේ ඔෆිස් එකේ මේ LGN නෙට්වර්ක් එක සම්බන්ධයෙන් බලයලක් නිලධාරියෙක් ඉන්නවා. අන්නේ නිලධාරීන් පුරුදු කිරීමේ වැඩසටහනක් තිබ්බා. රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශය ආසියානු සංවර්ධන බැංකුව මේ කියන දේවල් එකතු වෙලා අන්න ඒ වැඩසටහනේ කෑගල්ල දිස්ත්‍රික්කයේ සම්පූර්ණ ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල සියලුම නිලධාරීන් ඒ කාලය තුල පුරුදු කරේ මම. ඒ නිසා ඒ ගැන මට මම කියන්නේ ඒ අවබෝධය වලට දෙන්න පුළුවන්. මොකද මේ LGN එක දැන් ඔයාලා LGN එක පාවිච්චි කරනවා ඔයාලා. රෙජිස්ට්‍රාර් ජෙනරාල් දෙපාර්තමේන්තුවේ වෙන්න පුළුවන් සමහරලාට පුද්ගලයන් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුවේ මේ කියන සියලු තැන්වල ඔයාලා මේ පරිගණක ජාල නැත්නම් මේ පරිගණක පද්ධති භාවිතා කරනවා. එතකොට මේක ඇතුලේ ඔයාට ලොකු දේවල් ගොඩක් ඉස්සරහට කරන්න වෙනවා. දැනටත් ඔයාලා ඒවා කරනවා. ආදායම් බලපත්‍ර ඔන්ලයින් දෙනවා, උපැන්න සහතිකය ඔන්ලයින් දෙනවා. එතකොට මේ කියන දේවල් එක ගත්තාම ඔයාට ඔයාගේ රාජකාරී කටයුතු ඉස්සරහට කරන්න වෙන්නේ අනිවාර්යෙන් තොරතුරු තාක්ෂණය එක්ක. ඒ නිසා අද දවසේ මේ වැඩ කටයුතු ටික පටන් ගන්නකොටම මම ඔයාට දෙනවා පොඩි ඉලක්කයක්.
ඔයා කාර්යක්ෂමතා කඩින් විභාගයට මහන්සි වෙන්න. මොකද ඒක අනිවාර්යෙන්ම ඔයා මහන්සි වෙන්න ඕන එකක්. හැබැයි ඒක කරන ගමන්ම ඒක කරලා ඉවර වෙලා ICT අමතක කරන්න එපා, කම්පියුටර් සබ්ජෙක්ට් එක අමතක කරන්න එපා. මේක තවත් ආසාවෙන් ඉස්සරහට ඉගෙනගෙන යන්න. මොකද අපි රටක් විදිහට ගත්තාම අපි කියනවා අපේ ලිටරසි එක එහෙමත් නැත්නම් සාක්ෂරතාවය අපි 90 ඒ කියන්නේ 100ට කිට්ටු ගානක අපි ඉන්නවා. අපි දැන් අවුරුදු ගානක් තිස්සේ ලංකාවේ සාක්ෂරතාවය 100ට කිට්ටු ගානක අපි ඉන්නවා. අපි හරි ආඩම්බරේ අපි කියනවා ලංකාවේ සාක්ෂරතාවය ගොඩක් උඩින් කියන එක. ඉස්සර තමයි ලෝකේ සාක්ෂරතාවයේ මැන්නේ ඉස්සර ලෝකේ සාක්ෂරතාවයේ මැනපු ක්‍රමයක් තිබ්බා. අපි ඒකට කිව්වා 3R කියලා. හරි? ඉස්සර ලෝකේ සාක්ෂරතාවයේ මැනපු ක්‍රමයක් තිබ්බා. අපි ඒකට කිව්වා 3R කියලා. හරි? 3R සිස්ටම් එක. මේ 3R කියන සිස්ටම් එකේ ඉස්සර තිබ්බේ මේ 3R සිස්ටම් එකේ ඉස්සර තිබ්බේ එකක් R එකක් read කියවන්න පුළුවන්ද කියලා බලනවා ඉස්සර සිස්ටම් එකේ. දෙවැනි R එක write ලියන්න පුළුවන්ද කියලා බලනවා. තුන්වෙනි R එක arithmetic ගණිත කර්ම කරන්න පුළුවන්ද කියලා බලනවා. ඉස්සර ලෝකේ සාක්ෂරතාවයේ මැනපු 3R සිස්ටම් එකේ ඔහොම තමයි තිබ්බේ. R 3යි. හැබැයි දැන් ඔයාලා මතක තියාගන්න සමහරලාට මේ පන්තිය කරගෙන යන අතරේ මට අර පුරුද්දට කියවේ පුතාලා කියලා ඒක වැඩි ලොකුට හිතන්න එපා. දැන් අලුත් සිස්ටම් එක තමයි අපි ඔකට කියනවා 4R කියලා. මේ 4R එකේ අවසාන R එක තමයි අපි කියනවා කම්පියුටර් කියලා. ඒ කියන්නේ මේ R එක. ඒතකොට දැන් ලෝකේ සාක්ෂරතාවයේ මයින්කොට මෙන්න මේ ක්‍රම මේ 4R කියන සිස්ටම් එක තමයි දැන් බලන්නේ. ඉතින් ওই 4R සිස්ටම් එකට ගේන්න ලංකාවේ සියලු රජයන් මේ පහුගිය දශක දෙකක කාලයක් ඇතුළත තිබ්බ සියලුම රජයන් 1995 තිබ්බ රජයේ ඉඳලා එතනින් තමයි ලංකාවට අන්තර්ජාලය කියන එක හඳුන්වලා දෙන්නේ 1995 එදා ඉඳලා අද දක්වා මේ තියෙන සියලු රජයන් සියලු ඇමතිවරු සියලු අගමැතිවරු සියලු කැබිනට් එකේ ඉන්න සියලු දෙනා මේ කියන තැනට ලංකාව රටක් විදියට ගේන්න මහන්සි වුණා. පක්ෂපාත මොන ભેදයෙන් උනත් ඒ වැඩේ කරන්න විවිධ දේවල් තිබ්බා. ගුරුවරුන්ව පුරුදු කරා, විදුහල්පතිවරුන්ව පුරුදු කරා, රජයේ සේවකයන්ට මේව දුන්නා. ඊට පස්සේ ඔෆිස් වලට LGN දුන්නා. මේ ඇවිල්ලා තියෙනවා. ඒ නිසා ඔයාට ඉස්සරහට මේ ටෙක්නොලොජි එකෙන් ඔයාට හැංගෙන්න බෑ. ඒ කියනවා කැමැත්තෙන් හරි අකමැත්තෙන් හරි ඔයාට මේක බාර ගන්න වෙනවා. ඒ නිසා ඔයාගේ කම්පියුටර් සබ්ජෙක්ට් එක ඔයා කරන අතරේ මේකත් ඉස්සරහට උනන්දුවෙන් වැඩ ටික කරගෙන යන්න. හරි. දැන් එහෙනම් අපි අද දවසේ වැඩ කටයුතු ටික පටන් ගමු. පටන් ගන්න කලින් මම කියන්නම් මේ පන්තිය කරගෙන යන්නේ මෙහෙමයි. අපි මාසේ සති 4ක් තියෙනවා නම් අපි මේ සති 4ම පන්ති කරනවා. සතියකට අපි පැය දෙකක් අපි පන්තිය කරනවා. ඒ කියන්නේ රෑ 9 ඉඳලා 11 වෙනකල් අපි මේ පන්තිය පැය දෙකක් කරනවා. මේ පැය දෙක ඇතුලේ 100%ක්ම ඔයාගේ තියරි ටික ආවරණය වෙනවා. ඔයාලට පාඩම් කරන්න තියරි ආවරණය වෙනවා සම්පූර්ණ. ඔයාලට PDF එකක් සම්පූර්ණ නිබන්ධනය දෙනවා පාඩම් කරගන්න අවශ්‍ය සම්පූර්ණම නෝට් එක. හරි? ඔයාලට ඕන නම් පුළුවන් ඒක print out එකක් අරගෙන තියාගන්න. එහෙම නැත්නම් ඕක ඔයාලට ලියා ගන්නත් පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. නමුත් ඔයාගේ මේ කාල සීමාව පුරාවටම සම්පූර්ණ නිබන්ධනය ඔයාලට ලැබෙනවා. ඊට අමතරව මේ පන්තිය යන අතරේ අපි පහුගිය ප්‍රශ්න පත්‍ර සහ ආකෘතික ප්‍රශ්න පත්‍ර. ඒ කියන්නේ පාස් පේපර්ස් සහ මොඩල් පේපර්ස් ඔයාලත් එක්ක අපි සාකච්ඡා කරනවා. එතකොට මතක තියාගන්න මේ වැඩේ අපි තියරි විතරක් ඉවර කරලා නතර කරන්නේත් නැහැ. පේපර්ස් විතරක් කරලා නතර කරන්නේත් නැහැ. තියරි සහ පේපර්ස් ප්‍රැක්ටිකල් මේ කියන සියලුම කාරණා මේ පන්ති ඇතුලේ පාවිච්චි කරනවා. එතකොට මම ඔයාලට කිව්වා සති 4ක් අපි පන්තිය කරගෙන යනවා. මේ සති 4ෙන් පළවෙනි සතිය සහ තුන්වෙනි සතිය අපි කරන්නේ. දැන් අපි අද ඉන්නේ නම් මේ මාසේ දෙවෙනි සතිය. හරි? එතකොට පළවෙනි සතිය සහ තුන්වෙනි සතිය අපි කරන්නේ පළවෙනි සතියයි තුන්වෙනි සතියයි අපි කරන්නේ ප්‍රැක්ටිකල්. ඒ කියන්නේ ඔයාගේ
මේ සිලබස් එක ඇතුලේ තියෙනවා බේසික් concepts නැත්නම් මූලික සංකල්ප ඊට පස්සේ Windows Word Excel PowerPoint Access internet email මේ කියන ඒකක ටික තියෙනවා. ඒතකොට දැන් අපි මේ අද දවසේ අපි කතා කරන්නේ මූලික සංකල්ප කියන theory කොටස අපි පටන් ගන්නවා. අද දෙවෙනි සතිය නිසා අපි පළවෙනි සතියයි තුන්වෙනි සතියයි අපි සාමාන්‍යයෙන් කරන්නේ මේ ප්‍රායෝගික පාඩම් ටික. ඒකට වෙනම ටියුට් එකක් හම්බ වෙනවා. එතකොට දෙවෙනි සතියයි හතරවෙනි සතියයි අපි කතා කරන්නේ theory. ඒකට දැන් අපි වෙනම ටියුට් එකක් කතා කරනවා. මොකද ඕකේ මෙන්න කතාව තමයි අපි එක දිගට theory විතරක් කරගෙන ගියාම සමහර කට්ටියට පොඩ්ඩක් එපා වෙනවා. එක දිගට practical විතරක් කරගෙන ගියාම සමහර කට්ටියට එපා වෙනවා. එතකොට දැන් theory සහ practical කියන දෙකම මේ සමාන්තරව යනකොට ඔයාට එක මාසයකට එක සතියකට ලොකු වැඩ ප්‍රමාණයක් මේ පන්ති ඇතුලේ වෙනවා. ඊළඟට ඒක එහෙම යන අතරේ මම ඔයාලගෙන් ඉල්ලා සිටිනවා පුළුවන් තරම් ඔයාලා WhatsApp group එකේ ඉන්න ඔයාලා පුළුවන් නම් Telegram කියන app එක දාගන්න. මේක ඊතර ලොකු capacity එකක් තියෙන app එකක් නෙවෙයි. මේ Telegram එකේ කියන app එක මම මතක විදියට මෙගාබයිට් 25ක් විතර වගේ පොඩි capacity එකක් තියෙන්නේ. මේකේ වාසි ගොඩාක් තියෙනවා. ඒ වාසි ටික මම කියන්නම් එතකොට ඔයාලට තේරෙයි. සාමාන්‍යයෙන් WhatsApp එක group එකක් ඇතුලේ අපිට තියාගන්න පුළුවන් උපරිම ප්‍රමාණය 257යි. එතකොට දවසින් දවසට අලුතෙන් යාළුවෝ ඔයාගේ රාජකාරී හිතවත් වූ පන්තියට සම්බන්ධ වෙනකොට අපිට WhatsApp group 4-5ක් මේන්ටේන් කරන්න වෙනවා එක පැත්තකින්. ඒක මට ප්‍රශ්නයක් නෙවෙයි. මගේ පන්ති සංවිධානය කරන්නේ Success Online කියන ආයතනය. ඒගොල්ලෝ මේ වැඩේ කරන්නේ. හැබැයි WhatsApp group 4ක් විතර මේ වැඩේ කරගෙන යන්න වෙනවා 4-5ක් විතර. ඒකේ ඊළඟ තියෙන අනිත් අවශ්‍යය තමයි අලුතෙන් කවුරු හරි කෙනෙක් join වුණාම group එකේ පරණ තිබ්බ messages අලුතෙන් join වෙන කෙනාට පේන්නේ නැහැ. එතකොට එයාට ඒ messages ටික බලා ගන්න අපිට සිද්ධ වෙනවා ආයෙසරයක් මේ messages ටික දාන්න. හරිද? එහෙම වුණාම මුල ඉඳලා group එකේ ඉන්න කට්ටියට ඒක හරි කරදරයක්. ඇයි? එකම message එක නැවත මේ group එකට වැටෙනවා. ඒතර ඔයාලට සමහරලාට දෙන්න පුළුවන් මේ අය මේ මාකටිං විතරද නෑ. එහෙම නෙවෙයි. මාකටිං කතාවක් නෙවෙයි. අර අලුතෙන් සම්බන්ධ වෙන කට්ටියට ඒගොල්ලෝ group එකට සම්බන්ධ වුණාම group එකේ මෙලෝඩියක් පේන්නේ නැහැ. ඒතර ඒගොල්ලන්ට මේ group එක මොකක්ද කියන එක හරි කියලා දෙන්න මොනවා හරි message එකක් post එකක් ඕකට දාන්න ඕනේ. මුල ඉඳලා ඉන්න කට්ටියට ඒක මල වදයක්. ඒ නිසා ඒක දෙවෙනි කාරණා. තුන්වෙනි එක තමයි ඔයාලා දන්නවා ඔයාලා මෙතන ඉන්නේ වැඩිහිටියෝ ගෑනු ළමයි ඉන්නවා පිරිමි ළමයි ඉන්නවා අම්මලා ඉන්නවා සමහර වෙලාවට. එතකොට ඔයාලා දන්නවා මේ බාහිර උපකාරක පන්ති කියන්නේ තරගකාරී ලෝකයක්. එතකොට මේක ඇතුලේ සමහර වෙලාවට අනවශ්‍ය පුද්ගලයෝ මේ පන්ති වලට ළමයි වගේ සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට වෙන ආයතන වෙන්න පුළුවන් වෙන ගුරුවරු වෙන්න පුළුවන් සමහර කවුරු හරි. එහෙම නැත්නම් වෙන මොන හරි ප්‍රශ්න තියෙන කට්ටියත් සමහරලාට සම්බන්ධ වෙන්න පුළුවන්. මතක තියාගන්න WhatsApp group එකක් ඇතුලේ ඒ තියෙන ටෙලිෆෝන් නම්බර්ස් අනිත් හැමෝටම පේනවා. ඔයාගේ තියෙන ටෙලිෆෝන් නම්බර් එක අනිත් හැමෝටම පේනවා. ඒක සමහර වෙලාවට ඔයාගේ පුද්ගලිකත්වයට ගැටලුවක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ මේ දුරකථන අංක වැරදි කෙනෙක් අරගෙන වැරදි ආයතනයක් අරගෙන ඔයාට මේක වද දෙන්න වෙන්න පුළුවන්. හැබැයි Telegram කියන app එක ගත්තාම Telegram කියන app එකේ ලක්ෂ 2ක් වෙනකම් සමාජිකයෝ තියාගන්න පුළුවන් කිසි කතාවක් නැති. ඒ වගේම මේකේ මුලින්ම දාපු messages අන්තිමට සම්බන්ධ වෙන කෙනාට බලපේනවා කිසි ගැටලුවක් නැහැ. එතකොට මේක ඇතුලේ අනිත් දේ තමයි වීඩියෝ ටික වෙනම, ෆයිල්ස් ටික වෙනම, ලින්ක්ස් ටික වෙනම මේක වෙන වෙනම ටැබ්ස් විදියට අපිට බලා ගන්න පුළුවන්. එහෙනම් ඔයාලට ගිහිල්ලා ටියුට් ටික හොයාගන්න ඕන නම් ෆයිල් තියෙන ටැබ් එකට ගියාම PDF ටික ඔක්කොම තියෙනවා. අර group එක පුරාවටම යන්න ඕනේ නැහැ. ඊළඟ කාරණේ තමයි වැදගත්ම දේ. ඔයා මේකේ සම්බන්ධ වුණාම ඔයාගේ ටෙලිෆෝන් නම්බර් එක ඔයාගේ ෆෝන් එකේ සේව් කරගත්ත යාළුවෙකුට පෙන්නනවා. නමුත් ඔයා දන්නේ නැති කිසිම කෙනෙකුට ඔයාගේ ටෙලිෆෝන් නම්බර් එක පේන්නේ නැහැ. ඔයාගේ ප්‍රයිවසි එක ගැන ලොකු ඇෂුරන්ස් එකක් නැත්තම් විශ්වාසනීයත්වයක් මේකේ තියෙනවා. ඊළඟට වැදගත්ම කාරණේ ඕක නෙවෙයි. අපි මේ පන්තිය පවත්වාගෙන යනකොට ඔයාට මේ පන්තියේ ගුණාත්මක බව පවත්වාගෙන යන්න කරන්න වෙන සමහර දේවල් තියෙනවා.
අපි quiz කරනවා quiz එකක් දානවා සමහර ලාට පොඩි ටෙස්ට් පොඩි නිකන් ප්‍රශ්න 10ක් විතර වගේ MCQ 10ක් විතර වගේ තියෙන පොඩි ටෙස්ට් සමහර වෙලාවට දානවා ඒ වගේ දේවල් WhatsApp ඇතුලේ කරනවට වඩා Telegram එක ඇතුලේ ඒක කරන්න අවශ්‍ය පහසුකම් ටික ඒක ඇතුලේ තියෙනවා ඒ නිසා මම ඔයාලගෙන් ඉල්ලා සිටිනවා ඔයාගේ ෆෝන් එකේ ඉඩ මදි වගේ නම් ඉතින් සහ ෆෝන් එකේ ඒ ෆැසිලිටි එක නැත්තම් ඒ කියන්නේ සමහර කට්ටියගේ ෆෝන් වල මෙමරි නැහැ. සමහර ෆෝන් තියෙනවා ඒගොල්ලන්ට Play Store එකේම පෙන්නන්නේ නැහැ. අන්න ඒ වගේ ප්‍රශ්න නැත්තම් මම කියන්නේ Telegram එක දාගන්න. දාගෙන ආයෙ WhatsApp group එකේ ලින්ක් දාන්න එපා. ඒකට ආයෙත් අර වැඩේ වෙනවනේ ආයෙත් ඔයාලගේ ටෙලිෆෝන් නම්බර්ස් ටික වෙන කවරේ දකින්නවා. Telegram group එකට add වෙලා අර link එකෙන් WhatsApp group එකෙන් exit වෙන්න. WhatsApp group එකේ exit වෙන්න කාටරි කෙනෙකුට exit වෙන විදිය දන්නේ නැත්තම් කියන්න මට මැසේජ් එකක් දාන්න මම ඒක කියලා දෙන්නම්. හරි. ඔන්න ඔය කියන කාරණා ටික ඉවර කරලා අපි යමු පන්තියට. මේ පන්තිය ඇතුලේ ඔයාලට මාත් එක්ක ඕන තරම් කතා කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ පන්තිය සාමාන්‍යයෙන් යන සිස්ටම් එක අපි උගන්වලා ඉවර කරලා අවසානයේ විනාඩි 15ක 20ක විතර වගේ කාලයක් ඔයාලට දෙනවා මම මයික් එක ඔන් කරලා ඔයාලගේ ප්‍රශ්න අහන්න. සහ ඔයාලා මෙතන මැසේජ් කරලා තියෙන ඒවාට මම උත්තර දෙනවා ඒ වෙලාවේ. හරි? ඒ වගේම ඊළඟ කාරණේ තමයි ඔයාලට ඔය Telegram group එක ඇතුලේ හරි ඔයාලට මොනවා හරි අහන්න තියෙන දේවල් මගෙන් අහන්න පුළුවන්. ඒ වගේම ඔයාලට අවශ්‍ය අවස්ථාවලදී ඔයාලට මොනවා හරි දෙයකට සම්බන්ධ කරගන්න අවශ්‍ය නම් මට කතා කරන්න පුළුවන්. හරි? ඒ නිසා මේක හොඳ සංවාදයක් එක්ක පවත්වාගෙන යන පන්තියක්. මොකද sannivedanayකදී යවන්නා සහ ලබන්නා කියන දෙන්නම හොඳ sannivedanaya හොඳට කතා කරන්න ඕනේ. යවන කෙනා යවන පණිවිඩේ ලබන කෙනාට ලැබුණද කියන එක දැනගන්නත් ඕනේ. එහෙම වුණාම තමයි ඒ sannivedanaya ගුණාත්මක වෙන්නේ. ඒ නිසා අපි ගුණාත්මක sannivedanayak එක්ක මේ පන්තිය ඉස්සරහට පවත්වාගෙන යමු. එහෙනම් අපි අද දවසේ වැඩ කටයුතු ටික ආරම්භ කරමු. වැඩ කටයුතු ටික ආරම්භ කරනකොට මම ඔයාලට ඉස්සල්ලාම කියන්න ඇයි මේ අපි ICT ඉගෙන ගන්න. ඇයි මොකටද මේ ICT ඕනේ අපිට? ඇයි මේ ICT ඕනේ? ICT කියන එකේ තේරුම මොකක්ද? ICT කියන එකේ තේරුම තමයි ICT Information and Communication Technology. ICT මේක information and make communication make a technology. දපුතාලා දැනට අවුරුදු මම හිතන්නේ 40කට විතර වගේ කලින් දශක 4කට විතර වගේ කලින් ලෝකයේ පරිගණක තාක්ෂණය වෙනම සමාන්තරගත මාර්ගයක ගමන් කරා. මිනිස්සු පරිගණක හැදුවා. ලෝකේ පළවෙනි ඩිජිටල් කම්පියුටර් එක හදන්නේ 1946 අවුරුද්දේ ENIAC එක. අපි ඔය කතා කරමු ඉස්සරහට ලෝකේ මිනිස්සු කම්පියුටර්ස් හැදුවා. අලුත් තාක්ෂණයන් හැදුනා. අලුත් ප්‍රොසෙසර්ස් නිර්මාණය වුණා. අලුත් හાર્ඩ් ඩිස්ක් හැදුවා. ඒ වගේ දේවල් මිනිස්සු වෙනම පරිශ්‍රණ කරගෙන යනවා පරිගණක ශාස්ත්‍රයේ. ඊට අමතරව දුරකථන ජාල වෙනම තිබ්බා. දුරකථන මාර්ග වෙනම තිබ්බා. මිනිස්සු ටෙලිෆෝන් කෝල්ස් කරා. ඒ වගේ තාක්ෂණයන් දියුණුනා. ටෙලිෆෝන් වල එක එක හැඩාවා. SMS තාක්ෂණය ආවා. මේ වගේ ගොඩාක් දේවල් වුණා දුරකථන ශාස්ත්‍රයේ. හැබැයි ඔය 1969 විතර වගේ කාලෙදී ඇමරිකාවේ ආරක්ෂක දෙපාර්තමේන්තුව ඒගොල්ලෝ තීරණය කරනවා මේ පරිගණකවල තියෙන දත්ත අනිත් පරිගණකත් එක්ක සංනිවේදනය කරන්න පුළුවන් ක්‍රමයක් හදාගන්න. ඒකට දානවා කමිටුවක්. ඔය දැන් ඔයාලා දන්නවා මේ වෙනකොට අපිත් ඔය ලංකාවේ එක එක තියෙනවා නේද මේ දවස්වල ඔය වැටුප් සම්බන්ධයෙන් එහෙමනේ කොමිසම් තියෙන. ඒ වගේ කමිටුවක් දානවා ප්‍රශ්න අර අපිත් ඔය දාන්න එක එක කොමිසම් නේ. ප්‍රශ්නයක් ආවම දානවානේ ප්‍රශ්න ගැන සාකච්ඡා කරලා උත්තර හොයන්න. අන්න ඒ වගේ ආරක්ෂක දෙපාර්තමේන්තුව කමිටුවක් දානවා කමිටි එකක්. ඒ කමිටි එකට මේගොල්ලෝ නමක් දෙනවා Advanced Research Project Agency. මේ Advanced Research Project Agency එක ඇමරිකාවේ
1969 දී අවුරුදු 2ක් 3ක් විතර වගේ කාලයක් තිස්සේ පර්යේෂණ කරලා ඒගොල්ලෝ එක ආකෘතියක් නිර්මාණය කරන අන්තර්ජාලයකින්. අන්න ඒ ආකෘතිය පස්සේ මිනිස්සු පටන් ගන්නවා පරිගණක වල තියෙන දත්ත දුරකථන මාර්ග සහ පරිගණක ජාල භාවිතා කරලා අනිත් පුද්ගලයෝ අතර සංනිවේදනය කරගන්න. අන්න එතකොට විහි වෙනවා අලුත් ශාස්ත්‍රයක්. ඉස්සර තිබ්බේ IT information technology. ඒකට communication නැත්නම් සංනිවේදන තාක්ෂණය එකතු වෙලා information and communication technology කියන අලුත් නව ශාස්ත්‍රයක් දී වෙනවා. අපි ඕක ඉගෙන ගන්න පටන් ගන්නවා ලෝකේ 2000 අවුරුද්ද විතර වගේ කලින් ඉඳලා. එතකොට දැන් අපි මේ ICT කියන විෂය තමයි අපි ඉගෙන ගන්නේ. තොරතුරු හා සංනිවේදන තාක්ෂණය. ඒතකොට මේක ඇස්සේ පරිගණක තාක්ෂණයක් තියෙනවා, සංනිවේදන තාක්ෂණයක් තියෙනවා, ඊමේලුත් තියෙනවා, ඉන්ටර්නෙට් එකක් තියෙනවා. මේ වගේ ලොකු මේක මික්ස්චර් එකක්. හරියට නිකන් ෆෘට් සලාඩ් එකක් වගේ. එක එක දේවල් එක එක රහට තියෙනවා මේක ඇස්සේ. ඇයි මේ අපි ICT ඉගෙන ගන්න? අපිට වෙන දෙයක් ඉගෙන ගන්න පුළුවන් ICT ඉගෙන ගන්නේ නැතුව. මේ ICT ඉගෙන ගන්න අපි අපේ අනාගතය වෙනුවෙන්. ඇයි මම එහෙම කියන්නේ? මේ බලන්නකො මේ තමා 2025 උදා මේ තියෙන්නේ මේ අපේ නුවර පෞද්ගලික කාලේ කරපු පන්තියක්. හරි? 2025 අවුරුද්දේ මේ බලන්න. 2025 අවුරුද්දේ තොරතුරු තාක්ෂණයත් එක්ක ලෝකය මෙන්න මෙහෙම තමයි හැදෙන්නේ. ෆියුචර් ටෙක්නොලොජි. හරි. මෙන්න මේ හේතු නිසා තමයි අපි ICT ඉගෙන ගන්නේ. දැන් මේ තියෙන සමහර දේවල් මේ තියෙන සමහර දේවල් අද වෙනකොට ලෝකේ තියෙනවා.
හරි. ලොකු කතාවක් නෙවෙයි. හැබැයි අර දකින්න ඇති මේ ලෝකයේ අනාගතය ඔහොම තමයි. අපි දැන් දැන්ටත් මේකේ සමහර දේවල් තියෙනවා. දුරස්ත ශාල කර්ම වගේ දේවල් දැන්ටත් ලෝකේ වෙනවා. රෝගියා එකට අනකින්දි වෛද්‍යවරයා තව සමහරවල් වෙන රටක ඉන්නේ. දුරස්ත ශාල කර්ම වගේ දේවල් දැන්ටත් වෙනවා. මේ වගේ මේ වෙනවා. හරි. දැන් එතකොට ඔය හේතු නිසා තමයි අපි ICT කියන එක මෙතනින් පස්සේ අපි ඉගෙන ගන්න. දැන් මම ඉස්සෙල්ලාම ඔයාට අද දවසේ අපි කතා කරමු මේ දත්ත කියන එක ගැන. දත්ත. අපි වචන දෙකක් ඉගෙන ගන්නවා දත්ත සහ තොරතුරු කියලා. දැන් ඔයාලගේ ඔෆිස් එකක වැඩ කරනකොට ඔයාලා සමහර තැන්වල තියෙනවා දත්ත. සමහර තැන්වල තියෙනවා තොරතුරු. මේ එකම වචනයේට කියන අදහස් දෙකක්ද නැත්නම් මේ වචන දෙකක්ද දත්ත සහ තොරතුරු. සමහර කට්ටිය හිතනවා මේ දත්ත කියන එකම තමයි තොරතුරු කියලා කියන්නේ. ඒ නිසා තමයි සමහර වෙලාවට ඔයාලගේ අර ජීව අපි ඔකට කියන වචනේ පරිදි ඔකට ඉංග්‍රීසියෙන් කියන්නේ නම් CV එකක් කරිකියුලම් පිට එකක් කියලා නැත්නම් රෙසියුම් කියලා කියනවා. හැබැයි අපි ගොඩක් වෙලාවට ලංකාවේ අපි පාවිච්චි කරන එකට බයෝ ඩේටා කියලා. හැබැයි ඕක පස්සේ තියෙන්නේ අපේ තොරතුරු. එතකොට මේ දත්ත සහ තොරතුරු කියලා කියන්නේ අපි නොදැනුවත්කම නිසා එකම ඩේට කියන වචන දෙකක් විදිහට භාවිතා කරාට දත්ත සහ තොරතුරු කියලා කියන්නේ අහසයි පොළොවයි වගේ. එහෙමත් නැත්නම් මම අර හැමදාටම ගන්න උදාහරණ නිකන් මේ හඳුන් කූරුයි කරවලයි වගේ. කිරිටොෆි බෝල්ටනයි වගේ. දෙක කවදාවත් මැච් වෙන්නේ නැහැ. දත්ත කියලා කියන්නේ වෙනම කෙනෙක්, තොරතුරු කියලා කියන්නේ තවත් වෙනම කෙනෙක්. මේ දෙන්න මෙයාගේ ලක්ෂණ මෙයාගාව සමහර ඒවා තියෙනවා. නමුත් මේ දෙන්න මැච් වෙන්නේ නැහැ, සමාන වෙන්නේ නැහැ. මේ දෙන්න අදහස් දෙකක් තියෙන, තේරුම් දෙකක් තියෙන, විවිධ තැන්වල විවිධ විදිහට පාවිච්චි කරන දෙන්නේ. අපි ඉස්සෙල්ලා බලමු මොනවද මේ දත්ත කියන්නේ කියලා. හරි. අපි ඉස්සෙල්ලා බලමු මොනවද මේ දත්ත කියන්නේ කියලා. දැන් අපි කියනවා දත්ත කියලා කියන්නේ හරි ටියුට් එකේ තියෙනවා දත්ත කියලා කියන්නේ අපි කියන වචනයක් අසංවිධිතයි. අසංවිධිතයි. සංවිධානය වෙලා නැහැ. අසංවිධිත. මතක් කරගන්න චූටි කාලේ ඔයාගේ පොත් මේසෙ අසංවිධිතයි. හැබැයි දැන් ඔයාගේ ඔෆිස් එකේ රාජකාරී මේසෙ සංවිධිතයි. ඒක දැන් ලස්සනට ලේබල් ගහලා ස්ටේප්ලර් මැෂින් එක තියෙන තැනට කහ පාට කොටුවක් ගහලා ලාච්චුවේ අඩි නූල දාන තැනට පොඩි සලකුණක් තියලා 5S කරන සංවිධිත කරලා තියෙනවා. හැබැයි චූටි කාලේ ඉස්කෝලේ යන කාලේ පොත් මේසෙ ඔයාගේ අඳුගල් මාරිය ඒක අසංවිධිතයි. සංවිධානය වෙලා නැහැ. දත්ත කියලා කියන්නේ අසංවිධිත දෙයක්. සංවිධානය වෙච්ච නැති දෙයක්. ඒ වගේම දත්ත කියලා කියන්නේ අවිධිමත්. ඒ කියන්නේ විධිමත් නැහැ. ඒ කියන්නේ ඔහේ නිකන් අපි අර සමහර වෙලාවල් වලදී නිකන් පාරේ යනකොට දකින්න දේවල් අපි දැන් ඔයා දන්නවා දැන් විධිමත් අධ්‍යාපනයයි අවිධිමත් අධ්‍යාපනයයි කියලා දෙකක් තියෙනවා. දත්ත කියලා කියන්නේ નિયમિત ආකෘතියක් නැහැ, નિયમિત ක්‍රමවේදයක් නැහැ. හැබැයි අපි මොනවා හරි ගන්නවා. දත්ත. අවිධිමත්, අසංවිධිතයි, අවිධිමත්. මේ දෙන ගොඩාක් දුරට එක වගේ අදහස් දෙකක් තියෙනවා. අසංවිධිත, අවිධිමත්. ඒ වගේම අසංවිධිත සහ අවිධිමත් නිසාම අර්ථ රහිතයි. තේරුමක් නැහැ. දත්ත වලට දැන් ඔයාලා හිතාන ඉන්නවා නම් දත්ත වලට තේරුමක් තියෙනවා කියලා. දත්ත කියන්නේ මෙලෝ කමකට නැති. අර ඔයාලගේ භාෂාවෙන් කියන්නේ මෙලෝ රහක් නැති. කිසිම තේරුමක් නැති දෙයක් අපි කියනවා දත්ත කියලා. හරි? ඒ හේතු නිසාම දත්ත කියලා කියන්නේ තව මොනවද කියන්න බැරි කියලා දත්ත කියලා කියන්නේ අසම්පූර්ණයි. භාගයට තියෙන්නේ අසම්පූර්ණයි. භාගයට තියෙන්නේ දත්ත භාගයට තියෙන්නේ. හරි? දත්ත භාගයට තියෙන්නේ. ඔයාලා බස් එකේ යනකොට මෙතන ඉන්න ලංකාව පුරා ඉන්න දරුවෝ බස් එකේ යනකොට ඔයාලා දකිනවා පාරේ අලවලා තියෙනවා තාප් එක පෝස්ටර් එක.
හරි මේ පෝස්ටර් එක අලවලා තියෙනවා පෝස්ටර් එකේ 4න් 3ක් වැහිලා මේ වගේ චූටි කෑල්ලක් තියෙන්නේ මේ ටික ඔක්කොම වැහිලා මේකේ අයි අකුර විතරක් තියෙනවා ඔච්චරයි ඉතින් මේ විතරක් තියෙනවා ඒක ටික වැහිලා බලන්නකෝ මේක දිහා බලාගෙන ඔයාට තීරණයක් ගන්න පුළුවන්ද කියලා ඇයි මේක අසම්පූර්ණයිනේ භාගයටනේ තියෙන්නේ එහෙනම් මතක තියාගන්න දත්ත කියලා කියන්නේ අසම්පූර්ණ දෙයක් භාගයට තියෙනවා අසංවිධිතයි අවිධිමත් අර්ථ රහිතයි අසම්පූර්ණයි භාගයට තියෙනවා මේ හේතුව නිසාම දත්ත වලට මොනවද නැත්තේ දත්ත වලට නෑ මොකද්ද දත්ත වලට වටිනාකමක් නෑ දත්ත වලට වටිනාකමක් නැතයි අසංවිධිත අවිධිමත් අර්ථ රහිත අසම්පූර්ණ දෙයක් අපිට වටින්නේ නැහැ නේ පාරේ යනකොට බස් එකේ සීට් එක උඩ තියෙනවා හෑන්ඩ් බිල් එකක් හෑන්ඩ් බිල් එකේ භාගයක් ඉරලා හෑන්ඩ් බිල් එකේ චූටි කෑල්ලයි කියන අපි හිතමුකෝ බුලත් පිටක් කොතන තිබ්බ කොළ කෑල්ලක් කියලා භාගයයි තියෙන්නේ අරගෙන බැලුවාම ඔයාට කිසිම දෙයක් කියා ගන්න බෑ ඒකේ වචන සෙට් එකෙන් භාගයයි තියෙන්නේ මේ කොලෙන් 4න් එකයි මේ මේක ඉතින් මේ ඉතුරු ටික නෑනේ ඔයාලට මේ ටික නෑනේ එතකොට ඔයාට ඒක අසම්පූර්ණයිනේ වටිනාකමක් නැති ඒවට තේරෙන්නේ නෑ පාරේ යනකොට දකින පෝස්ටරේ භාගයක් ඉල්ලලා ඒක දිහා බලාගෙන පත්තියකට යන්න බෑ ඔයාට ටීවී එකේ දකින ඇඩ් එකෙන් භාගයක් ගියාට පස්සේ ඔයා දකින්නේ ඒක දිහා බලලා ගන්න භාණ්ඩය තීරණය කරන්න බෑ ප්‍රවෘත්තියක් ඇහෙන්නේ භාගයයි හරට ඇහෙන එක ඉතුරු ටික ඇහෙන්නේ නැති නිසා ඔයාට ඒක ගැන තීරණයක් ගන්න බෑ මතක තියාගන්න දත්ත යනු අසංවිධිත අවිධිමත් අර්ථ රහිත අසම්පූර්ණ වටිනාකමක් නැති අන්තර් සංනිවේදනය කරන්න භාවිතා කරන්න බැරි මූලික අංග සමූහයක් අපි ඉංග්‍රීසියෙන් කියනවා basic elements කියලා මූලික අංග සමූහය මොනකටද දත්ත පාවිච්චි කරන්නේ දත්ත පාවිච්චි කරනවා දත්ත වලින් තොරතුරු නිර්මාණය කරන්න මතක තියාගන්න දැන් මම කියපු ලක්ෂණ ටික මතක තියාගන්නකො ටියුට් එකේ තියෙනවා දත්ත යනු අවිධිමත් අර්ථ රහිත අසම්පූර්ණ වටිනාකමක් නැති අන්තර් සංනිවේදනය කරන්න බැරි මූලික අංග සමූහය දැන් එතකොට ඔය කියන දත්ත පිළිටන්න පුළුවන් ප්‍රධාන ආකාර තුනකුත් තියෙනවා හොඳට අහගන්න මේවා මේ මම විභාගෙ ලං වෙනකොට මම කියන්නම් මේ වගේ වැඩිපුරම ફોකස් කරන්න ඕනේ කොයි හරියටද වැඩිපුරම මහන්සි වෙන්න ඕනේ කොයි හරියටද කියන එක right පුතාලා ඔයාලා මේ කැමරා ටික ඕෆ් කරගත්තා නම් ඒක කමක් නැහැ මොකද දන්නවද මට කොහොමද ඔයාලා පේන්නේ නැහැ මොකද මේ වෙලාවේ ඔයාලා ගෙවල් වල ඉන්නේ එතකොට සමහරවිට ඔයාලා නොදැනුවත්ව කැමරාව ඔන් වුණාම දැන් මට මයික් එක නම් මම ඕෆ් කරා ඔයාලගේ ඔක්කොගෙම මට කැමරාව ඕෆ් කරන්න බැරි වුණා කැමරා එක ඔයාලා ඕෆ් කරගන්න එතකොට ඔයාලට යා එක පැත්තකින් ඔයාලට අර සිග්නල් ප්‍රශ්නයක් තියෙනවා නම් ටිකක් බෑන්ඩ්විඩ්ත් එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකට පොඩි උත්තරයක් හම්බ වෙනවා එනිසා මේ කැමරා ටික ඕෆ් කරගන්න හරි එතකොට අහගන්න දැන් ඔන්න කතාන්දරේ ඕක දත්ත පිළිටන්න පුළුවන් ප්‍රධාන ආකාර තුනකට එකකට අපි කිව්වා ලිඛිත දත්ත කියලා. හරි. එකකට අපි කිව්වා ලිඛිත දත්ත. ටෙක්ස්ට්. මොනවාද මේ ලිඛිත දත්ත කියලා කියන්නේ? කොහේ හරි තැනක තියෙනවා නම් අපිට ඇහැට පේන අකුරු ඉලක්කම් සංකේත මෙන්න මේවා අක්ෂර ඉලක්කම් සංකේත විරාම ලක්ෂණ ටියුට් එකේ තියෙනවා මෙන්න මේවට අපි කියනවා දැන් කොහේ හරි තැනක තියෙනවා නම් අකුරු තියෙනවා ඉලක්කම් තියෙනවා සංකේත තියෙනවා විරාම ලක්ෂණ තියෙනවා මොනවද
අර්ථයක් නැති අවිධිමත් අසම්පූර්ණ අසංවිධිත අන්න ඒවට අපි කියනවා ලිඛිත දත්ත. උදාහරණයක් ඔයා පාරේ යනකොට ඔයා දකිනවා පෝස්ටර් එකක් තියෙනවා. හරි ඔබට පෙන්වන්න එකක් බැලුවේ නැහැ. කමක් නැහැ. ඔයා පාරේ යනකොට දකිනවා පෝස්ටර් එකක්. හරි පිටිය කලවලා තියෙන පෝස්ටර් එකක්. පෝස්ටර් එකේ භාගයක් පිළිලා මෙහෙම තියෙන්නේ. මෙහෙම පෝස්ටර් එකක් තියෙනවා. මේ පෝස්ටර් එකේ දැන් මෙහෙම හිතන්න මේ ගාලා තියෙනවා. ICT මෙහෙම ගාලා තියෙනවා. අපි දු A level පන්තියක් ICT 20යි 21 රාජිත උදයන්ග කොහොම තියෙනවා? මෙතන මොනවා හරි ආයතන ටිකක් නම් ටිකක් කොහොම තියෙනවා? දැන් වැඩේ කියන්නේ මේ පෝස්ටර් ඒ දැන් ඔයාලා දන්න පාප්පවල පෝස්ටර් කියන්නේ එකක් උඩ එකක් වහනවනේ. මෙන්න මේ ටික විතරයි වහන මේ ටික වැහිලා. මෙච්චරයි තියෙන්නේ. ඕක කොච්චරයි මේ ඉතුරු ටික වැහිලා. කවුරු හරි කෙනෙක් මේ කුඩින් වෙන පෝස්ටර් එකක් අලවලා නැත්නම් කවුරු හරි කෙනෙක් ඉරලා දාලා. කොච්චරයි තියෙන්නේ. මේ ටික නැහැ. දැන් බලන්නකෝ අකුරු තියෙනවා. සමහර වෙලාවට මෙතන වෙලාවක් තියෙන්න පුළුවන්. දිනයක් තියෙන්න පුළුවන්. සමහර වෙලාවට සංකේත තියෙන්න පුළුවන්. විරාම ලක්ෂණ තියෙන්න පුළුවන්. බලන්න. ඒ කියන්නේ මේ ඔක්කොම ලිඛිත දේවල් නේ ටෙක්ස්ට් නේ. හැබැයි පුතාලා බලන්න මේක දිහා බලලා ඔයාට තේරුමකුත් නැහැ, තීරණ ගන්නත් බෑ, සංනිවේදනය කරන්නත් බෑ. ඇයි මේක අසම්පූර්ණයි, අවිධිමත්, අර්ථ රහිතයි. ඒ නිසා අපි මේකට කියනවා ලිඛිත දත්ත. දැන් ඔයාලට තේරෙන්න ඕනේ. පාරේ යනකොට ඔයාලට හම්බ වෙනවා හෑන්ඩ් බිල් එක. පාරේ යනකොට අපි හිතමු අපෝ හැරි පිටරටකට යනවා. යනකොට හෑන්ඩ් බිල් එකක් දෙනවා. එයාපෝට් එකෙන් බහලා පෝට්ලේට යන ගමන් කවුරු හරි කෙනෙක් හෑන්ඩ් බිල් එකක් දෙනවා. අපි හිතමු ඔයා ගියේ ප්‍රංසෙට. හෑන්ඩ් බිල් එකේ ගාලා තියෙන ප්‍රංශ භාෂාවෙන් ලස්සන හෑන්ඩ් බිල් එකක්. මාර ලස්සන කොලයක ලස්සනට print කරලා රූප දාලා ගහලා තියෙන කොළ 4ක් 5ක් විතර. හැබැයි තියෙන්නේ ප්‍රංශ වලින්. දැන් තේරෙනවද ඔයාලට? කියවන්න පුළුවන්ද? ඔයා දන්නේ නැහැ ඉංග්‍රීසි සිංහලයි දෙමළයි දන්නේ. ප්‍රංශ දන්නේ නැහැ. දැන් ඒක ඔයාට ලිඛිත දත්තයක් පමණයි. ඇයි? කියවන්න බෑ, තේරෙන්නේ නැහැ, අර්ථයක් නැහැ, වටිනාකමක් නැහැ. සංනිවේදනය කරන්න බෑ. නිකම්ම නිකන් අකුරු ටිකකුයි ඉලක්කම් ටිකකුයි විතරයි. ලිඛිත දත්ත. එතකොට ලිඛිත දත්ත කියලා කියන්නේ අන්න එහෙම දේවල් වලට. දැන් ඒකට දත්ත තියෙන්න පුළුවන් ආකාර තුනෙන් එකක් ලිඛිත දත්ත. දෙවෙනි එක අපි කියනවා ශ්‍රව්‍ය දත්ත. දෙවෙනි එකට අපි කියනවා ශ්‍රව්‍ය දත්ත. ශ්‍රව්‍ය දත්ත. කනට ඇහෙන ඔඩියෝ. හරි දැන් ඔයාලා මම චුට්ටක් කතා නොකර ඉන්නම්. ඔයා මේ චුට්ටක් මේ මම අවට පරිසරයේ මම මේ ඉන්න පන්තිය කරන ස්ටුඩියෝ එකට චුට්ටක් ඔය අවට පරිසරයේ දැන් වැහිබර තත්ත්වයක් තියෙන්නේ. ඔයාලා මම මේ ඉන්න පරිසරයෙන් ඇහෙන ශබ්ද පොඩ්ඩක් අහලා බලන්න. එහෙම නැත්නම් ඔයා ඉන්න පරිසරයේ ඔයාගේ ගෙවල් අවට චුට්ට විනාඩියක් අරගෙන මේ ශබ්ද ටිකක් පොඩ්ඩක් අහලා බලන්න. මොනවද ඇහෙන්නේ? මොනවද ඇහෙන්නේ? හරි. මම ඉන්න පරිසරේ නම් මම ඉන්න ස්ටුඩියෝ එක ටිකක් නිදහස් නිස්කලංක පරිසරයක තියෙන්නේ. ඔයාලට සමහර වෙලාවට ඇහෙනවා ඇති රැහැයියෝ කෑ ගහන ශබ්ද වගේ.
වහින ශබ්ද සමහරලාට ඇහෙනවා ඇති. ඔයා ඉන්න පරිසරයේ සමහර වෙලාවට ඈතින් ඇහෙනවා ඇති 3 wheeler එකක් යන ශබ්ද. සමහර වෙලාවට පුද්ගලයෙක් කතා කරන ශබ්දයක් ඇහෙනවා ඇති. එහෙම නැත්නම් මොන හරි යන්ත්‍රයක ශබ්දයක් ඇහෙනවා ඇති. ඔතනට ඇහෙන ශබ්ද. right. දැන් මට මේක කියන්නකෝ. ඔයාලට ඈතින් ඇහෙනවා කාර් එකක් යන ශබ්දය. අපි මොකක් හරි වාහනයක එන්ජින් එකක ශබ්දයක් ඇහෙනවා ඔයාලට. මට පේන්නේ නැහැ. ඔයාලට ඇහෙනවා හඬක්. හැබැයි ඒ හඬ ඔයා දන්නේ එකම දේ ඒක වාහනයක එන්ජින් එකක ශබ්දයක් කියලා විතරයි. මට කියන්න එන්ජින් එකේ ශබ්දයෙන් ඔයාලට පුළුවන්ද ඒක නම් ප්‍රියස් එකක් නැත්නම් වෙසල් එකක් නැත්නම් විට්ස් එකක් නැත්නම් KDH වෑන් එකක් නැත්නම් මේ මයික්‍රෝ කාර් එකක් මරුටියක් පුළුවන්ද කියන්නේ වාහනේ එන්ජින් එකේ ශබ්දේ ගෙදර ඉන්න ඔයාලට ඇහෙනවා පාරේ වාහනයක් යනවා අර පුළුවන්ද වාහනේ ඇහෙන ශබ්දයෙන් කියන්නේ මේක නම් ග්‍රේස් එකක් මේක නම් වෙසල් එකක් නැත්නම් මේක නම් Honda Fit එකක් මේක නම් මේ highest එකක් පුළුවන්ද කියන්න බෑ එහෙම නැත්නම් මෙහෙම අර වාහනයක 3 wheeler එක ශබ්දයක් එනවා 3 wheeler එක ශබ්දයක් අපි හිතමු මේ 3 wheeler එකේ අර රෙකෝඩ් බාර් එකක් වගේ එකක් හයි කරලා නැතුව නිකන් සාමාන්‍ය 3 wheeler එකක් කියලා 3 wheeler එකේ එන්ජින් මේ ශබ්ද විතරයි ඇහෙන්නේ ඔයාලට කියන්න පුළුවන් මේ 3 wheeler එකේ එන්ජින් මේ ශබ්දේ මේ 3 wheel එක හන්දියේ 3 wheel park එකේ ඉන්න මල්ලිගේ 3 wheeler එක මේ 3 wheeler එක කොළ පාට 3 wheeler එකක් මේක 4 stroke 3 wheeler එකක් නැත්තම් මේ 3 wheeler එකේ තියෙන ස්ටිකර් ටිකක් ගහලා තියෙනවා මේ 3 wheeler එකේ ඉංග්‍රීසි නම්බර තියෙන 3 wheeler එකක් උනන්ද කියන්න හඬේ බෑ කියන්න අපිට ඇහෙනවා හඬ හැබැයි ඒ හඬ දිහා බලලා අපිට තීරණ ගන්න බෑ අන්න ඒවට අපි කියනවා ශ්‍රව්‍ය දත්ත අපිට කුරුල්ලෙක් කෑ ගන්න ශබ්දය ඇහෙනවා අපිට පුළුවන් නම් ඒ කෑ ගහන්නේ කපුටෙක් නැත්තම් මේ කොහා නැත්තම් වෙන මොනේ ගිරවෙක් එහෙම කියන්න ඒක දත්ත නෙවෙයි හැබැයි අපිට ඇහෙනවා ශබ්දයක් අපි දන්නේ කුරුල්ලෙක් කෑ ගන්න ශබ්ද කියලා විතරයි අපිට කුරුල්ලා කවුද කියලා අඳුර ගන්න බෑ එයාගේ පාට අපි දන්නේ නැහැ එයාගේ ජීවන රටාව දන්නේ නැහැ එයා කන කෑම වර්ග දන්නේ නැහැ එහෙනම් ඒක ශ්‍රව්‍ය දත්තය හඬක් ඇහෙනවා මොකක්ද කියලා දන්නේ නැහැ ශ්‍රව්‍ය දත්තය ඇයි අසංවිධිතයි අසම්පූර්ණයි අර්ථරහිතයි ශ්‍රව්‍ය දත්තය සමහර සින්දුත් ඒ වගේ අපි එහෙන සමහර සින්දු තියෙනවනේ සින්දුවේ තේරුමකුත් නැහැ මෙලඩියකුත් නැහැ වචන සෙට් එකක් විතරනේ ඊළඟ එක ශ්‍රව්‍ය ඊට පස්සේ දෘශ්‍ය තේරෙනවා ඒකේ සමහර දේවල් තියෙනවා රයිට් සමහර දේවල් තියෙනවා දැන් නම් ඒක මට මේ ඔයාලා දකින්න ඇති සමහරලාට මේ මට ඒක මේ එකේ කියලා දෙන්න ඕන නිසා මේ මම ටුට්ටක් මේ පැත්ත පොඩ්ඩක් මේ බ්‍රයිට්නස් පොඩ්ඩක් වැඩි කරලා තිබ්බා දැන් නම් මම ටික මේ හරියට එහෙම වෙච්ච එකකින් ඔයාලා දකින්න ඇති මේ මෙතන මේ තියෙන දේ මොකද්ද කියලා හරි අර පන්ති පටන් ගත්ත මුල වෙලාවේ මේ දෙපැත්තේ තියෙන ඔබ්ජෙක්ට්ස් දෙක වැඩි පේුනේ නෑ. දැන් තාමත් සමහරවිට මේක අඳුර ගන්න බැරුව ඇති මොකද මම අර මෙතන තියෙන පොඩි බෑක් ලයිට් එකක් තියෙනවා මම ඒක පොඩක් ඕෆ් කරා ඔයාලට ඒක ඒ එළිය තිබ්බනම් ඔයාලට අඳුර ගන්න පුළුවන්. දැන් සමහර වෙලාවට මේක ඔයාලට අඳුර ගන්න බෑ මේ මොකක්ද කියලා. ඔයාලට මොකක් හරි පිළිමයක් මේක කියලා පේනවා. එහෙම කියන්න පුළුවන්. මොකක්ද ඒක? මෙතන නිකන් මොකක් හරි පොඩි පැච් එකක් වගේ තියෙනවා. ඒක මොකක්ද දන්නේ නැහැ. ඒ පේනවා ඒක. නමුත් අඳුර ගන්න බෑ. කියවලා තේරුම් ගන්න බෑ. අපිට අවබෝධ කරගන්න බෑ. දැන් මේක මෙහෙම තිබ්බොත් ඒ වුණා. මේක ඔයාලට තේරෙනවා මේ තියෙන්නේ මේ මෙතන පොඩි පිළිමයක්. හරි. අන්න එහෙම අඳුර ගන්න පුළුවන්. හැබැයි මේ තියෙන්නේ ලෑම්ප් ෂේඩ් එකක්. ඒක අඳුර ගන්න පුළුවන්. පේනවනම්. හැබැයි සමහර දේවල් තියෙනවා මෙහෙම. ඔයා බස් එකේ යනවා. බස් එකේ යනකොට ඔයාලට ඈත පේනවා මිනිස්සු වට වෙලා. එතන මොනවා හරි සිද්ධියක් වෙනවා. හරි සමහර වෙලාවට ඔයා ඒක තේරුම් ගන්න යන්න මිනිස්සේ පර්ස් එකක් හොරකම් කරලා ඒ උඩ කට්ටිය වට වෙලා ගැහුවා. සමහරවිට එහෙම තේරුම් ගන්නත් පුළුවන්. හැබැයි ඇත්තටම සමහර වෙලාවට වෙන්නේ එතන ටෙලිග්‍රෑම් එකක් ෂූට් කරනවා වෙන්න පුළුවන්. යම් කිසි සිදුවීමක් අපි දකිනවා නමුත් ඒ සිදුවීම මොකක්ද කියලා අපි හරියටම දන්නේ නැහැ.
එහෙම එකකට අපි කියනවා දෘශ්‍ය දත්තයක්. යම්කිසි වීඩියෝ එකක් යම්කිසි සිදුවීමක් අපි දකිනවා. මේකට කියනවා දෘශ්‍ය දත්තය. එහෙනම් ඔන්න අපි ශ්‍රව්‍ය දත්ත, දෘශ්‍ය දත්ත සහ ලිඛිත දත්ත කියන වර්ග තුන අපි ඉගෙන ගත්තා. ශ්‍රව්‍ය දත්ත කියලා කියන්නේ කනට ඇහෙනවා හැබැයි අඳුරන්නේ නැහැ ශබ්දේ මොකද්ද කියලා. නිකන් ශබ්දයක් විතරයි. හරි. දෘශ්‍ය දත්ත කියලා කියන්නේ දෙයක් පේනවා. හැබැයි ඒ දේ මොකක්ද කියලා අපිට තේරුමක් නැහැ. අපි සිදුවීමක් විතරයි. අපි ඒවට කියනවා දෘශ්‍ය දත්ත කියලා. ලිඛිත දත්ත කියලා කියන්නේ ලියලා තියෙනවා කොහේ හරි මුද්‍රණය වෙලා තියෙනවා අකුරු වලින් තියෙනවා ඉලක්කම් වලින් තියෙනවා. නමුත් ඒක අපිට අකුරු ටිකක් ඉලක්කම් ටිකක් විතරයි. දැන් මෙහෙම හිතන්නකො ලිඛිත දත්ත වලට තව උදාහරණයක් කියන්න. මෙහෙම හිතන්නකො මෙහෙම මේ බලන්නකො මේ මොනවද මේ මොකද මේකේ තියෙන්නේ? දැන් මෙතන ඉන්නවනම් මේ පිරිමි ළමයි ක්‍රිකට් මැච් එකම බලන ඒගොල්ලෝ සමහරවිට මේක දැකලා ඇති අර ඔය මේ දවස්වල ලෝක කුසලානේ අස්සේ තරග කාලසටහන පෙන්නනකොට ඕකෙත් ඔය ටීවී එකේ අකුරු තුන් දාලා තියෙනවා. හරි. සමහරවිට ඒගොල්ලෝ එහෙම තේරුම් ගන්න පුළුවන්. මේක නිකන් ඉංග්‍රීසි වලින් අකුරු තුනක් විතරනේ. අපිට ඕක පාවිච්චි කරලා වචන හදන්න පුළුවන්. අර බංගර අපි හිතමු මෙහෙම මම මේ අකුරු එහාට මෙහාට මාරු කරනවා. මාරු කරලා මම හදනවා මේ ඔන්න දැන් තේරෙනවා. දැන් ඉස්සෙල්ලා ඉංග්‍රීසි වලින් අකුරු තුනක් විතරයි. මම මේ අකුරු එහාට මෙහාට මාරු කරලා වචනයක් හැදුවා. මෙන්න මේ මාරු කරන වැඩේට අපි කිව්වා process කියලා. ඒක අපි ඉස්සරහට කතා කරමු. මේකට අපි කිව්වා තොරතුරු නැත්නම් information. මේ data දත්ත. හරි? තව තියෙන්න පුළුවන්. ඕනනම් මෙහෙම ඉන්න පුළුවන් tab. ඉස්සෙල්ලා තිබ්බේ නිකන් ඉංග්‍රීසි වලින් අකුරු තුනක් විතරයි. ඒවා ලිඛිත දත්ත පස්සේ process කරලා අපි හදා ගන්නවා තොරතුරු. හරි? ඔන්න එහෙනම් අපි ලිඛිත දත්ත, ශ්‍රව්‍ය දත්ත සහ දෘශ්‍ය දත්ත අපි ඉගෙන ගත්තා. මේ ටික තේරුණ කට්ටිය චුට්ටක් අත උස්සන බලන්න තේරුණාද කොහොමද? මේ පොඩි ආසාවෙන් ජොලිය ඉගෙන ගන්න ඕනේ. මට වෙලාව නිකන් ගැලපෙන්නේ නැති හින්දා කැමරා ඔන් කරලා මයික් ඔන් කරලා කතා කරන එක ටිකක් අවුල්නේ. හරිද? අර මේ සමහරලාට ගෙවල් වල වැඩ කරන ගමන් පන්ති ඉන්නේ. ඒතකොට ඒ නිසා හැබැයි පන්ති ඇතුලේ හරි විනෝදෙන් නිදිමත එන්නේ නැතුව එහෙම ඉන්න ඕනේ. හරි. ගොඩක් කට්ටියට තේරිලා තියෙනවා. තේරුනේ නැති අය ඉන්නවා නම් අපි බලමු. එතකොට මගේ ප්‍රශ්නයක් අහනවා සර් මේ රෙකෝඩින් එක දානවද කියලා. හරි. අපි බලමු ඉස්සරහට. රෙකෝඩින් එක මම පෞද්ගලිකව මම අකමැති රෙකෝඩින්ග්ස් දෙන්න. ඒ වෙන කිසිම හේතුවක් හින්දා නෙවෙයි රෙකෝඩින් එක දෙනවානේ කියන මානසිකත්වයේ ඔළුවට ගියාට පස්සේ පන්ති ඇතුලේ ඉන්න කම්මැලි වෙනවා. තේරෙනවද කියන්නේ? සර් රෙකෝඩින් එක දෙයිනේ. පස්සේ වෙලාවක මම බලන්නම්කෝ කියලා ඒ වෙලාවට කම්මැලි ඉඳලා පන්තියක් කලින් එක්සිට් වෙනවා. නේ? නාටකම් කාඩුවෙන් බලන්න යනවා. පස්සේ වෙලාවක රෙකෝඩින් එක අහනකොට අර ගතිය එන්නේ නැහැ. ඇයි වෙන වැඩක් කරන ගමන් යහන්නේ. ඒ නිසා මම පෞද්ගලිකව නම් රෙකෝඩින්ග්ස් දෙන්න කැමති නැහැ. නමුත් අද දවසේ තියෙන රටේ තියෙන කාලගුණ තත්ත්වෙත් එක්ක සිග්නල් ප්‍රශ්න, වැහි ප්‍රශ්න ඕවත් එක්ක එන්න පුළුවන්. නිසා අපි ඉදිරියේදී බලමු මේ රෙකෝඩින් එක මම YouTube නම් දාන්නේ නැහැ. බලමු මොකක් හරි YouTube දානවා නම් මොකද්ද කියලා බලමු. නැත්නම් මම Telegram group එකට හරි දානවා. Telegram group එකේ ඔයාලට සාමාන්‍ය මේ රෙකෝඩින් එක 1GB විතර වගේ තියෙනවා. ඔයාලට ඒක අප්ලෝඩ් කරාම ඕනනම් ඒකෙන් බලන්න පුළුවන්. හරි? right. ඔන්න දත්ත ගැන කතා කරා. දත්ත තියෙන වර්ග ගැන අපි කතා කරා. ඔය මම කතා කරේ මෙන්න මේ ටික. දත්ත කතා කරා. දත්තවල ලක්ෂණ කතා කරා. ඊට පස්සේ දත්ත පිහිටන ආකාර කතා කරා. මතක තියාගන්න මේක මේ පැය දෙකක පේපර් එකක් ඈ පිහිටන ආකාර කතා කරා. හරි ලේසි නෑ. දත්තවල ලක්ෂණ පිහිටන ආකාර කතා කරා. දැන් අපි යනවා ඊළඟට මොකද? දත්ත වර්ගීකරණය.
දත්ත වර්ගීකරණය classification of data දත්ත වර්ගීකරණය classification එකක් වර්ග කරන්න පුළුවන්. ඒ වගේ අල්මාරියේ තියෙනවා ඉස්කෝලේ යන කාලේ නම් ඉස්කෝලේ යනකොට ඇඳුම් මෙතන ගොඩක තියෙනවා. දහම් පාසල් ගියා නම් දහම් පාසල් අඳින ඇඳුම් සෙට් එක වෙනම ගොඩක තියෙනවා. ඉස්කෝලේ ට්‍රිප් එකක් යනකොට අඳින ඇඳුම් ටික වෙනම ගොඩක තියෙනවා. යාළුවෝ එක්ක සෙල්ලම් කරන්න යනකොට අඳින ඇඳුම් ටික වෙනම තියෙනවා. පන්ති අඳින ඇඳුම් ටික වෙනම තියෙනවා. මගුල් ගෙදරක පාටි එකට අඳින ඇඳුම් ටික වෙනම තියෙනවා. ඒකට වර්ගීකරණයක් කරලා තියෙනවා. දැන් මෙතන ඉන්න කට්ටිය ගෙවල් වල උයන පිහන උදවිය නම් ගෑනු ළමයි එහෙම ඒත් වර්ග කරලා තියෙනවා. කුස්සියේ දේවල් වර්ග කරලා තියෙනවා. ලුණු, කුඩු ලුණු, කැට ලුණු කියලා වර්ග කරලා තියෙනවා. බී ලුණු, රතු ලුණු වර්ග කරලා තියෙනවා. කෑලි මිරිස්, කුඩු මිරිස් කියලා වර්ග කරලා තියෙනවා. බැදපු තුන පහ, නැති තුන පහ කියලා වර්ග කරලා වර්ගීකරණයක් කරනවා. අපි සාමාන්‍යයෙන් අධ්‍යයනය කරන්න ලේසි වෙන්න, හඳුනා ගන්න ලේසි වෙන්න, අවබෝධ කරගන්න ලේසි වෙන්න අපි වර්ගීකරණයක් කරනවා. සාමාන්‍ය අපේ ජීවිතය අපි වර්ගීකරණ කරන්නේ එහෙම. අපිට පාවිච්චි කරන්න ලේසි වෙන්න. හරි? එතකොට මේ දත්ත වර්ගීකරණයක් කරලා තියෙනවා ප්‍රධාන කාණ්ඩ දෙකක් විදිහට, ප්‍රධාන කොටස් දෙකක් විදිහට. එකකට අපි කිව්වා ප්‍රමාණාත්මක දත්ත. ප්‍රමාණාත්මක දත්ත. අපි ඔකට ඉංග්‍රීසියෙන් කිව්වා ප්‍රමාණාත්මක කියන එකට අපි කිව්වා quantitative data. ප්‍රමාණාත්මක දත්ත, quantitative data, quantity එක ප්‍රමාණාත්මක දත්ත. ඒ කියන්නේ මොනවද මේ? ඉලක්කමක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන් දත්ත. පන්තියේ සිටින සිසුවෙකුගේ උස ඉලක්කමක් විදිහට කියන්න පුළුවන්. පන්තියේ සිසුන් 10 දෙනෙකු ගණිතයට ලබාගත් ලකුණු ඉලක්කමක් විදිහට කියන්න පුළුවන්. නොවැම්බර් 8 වන දින දිවයිනේ වර්ෂාපතනය ඉලක්කමක් විදිහට කියන්න පුළුවන්. පසුගිය මාසයේ පුරා කුරුණෑගල දිස්ත්‍රික්කයේ උෂ්ණත්වය ඉලක්කමක් විදිහට කියන්න පුළුවන්. අධිවේගී මාර්ගයේ මෝටර් රථයක් ගමන් කළ වේගය ඉලක්කමක් විදිහට කියන්න පුළුවන්. අපිට පුළුවන් නම් යම්කිසි දත්තයක් සංඛ්‍යාත්මක ලෙස ඉදිරිපත් කරන්න. හොඳට අහගන්න. යම්කිසි දත්තයක් සංඛ්‍යාත්මක ලෙස ඉදිරිපත් කරන්න, ඉලක්කමක් විදිහට ඉදිරිපත් කරන්න. ඒ වගේම අංක ගණිතමය ක්‍රියාවලියකට භාජනය කරන්න. මොකද මේ අංක ගණිතමය ක්‍රියාවලියක් කියලා කියන්නේ? එකතු කරන්න, අඩු කරන්න, බෙදන්න, ගුණ කරන්න වගේ අංක ගණිතමය ක්‍රියාවලිය භාජනය කරන්න පුළුවන්. ආරෝහණ අවරෝහණ පිළිවෙලකට සකස් කරන්න පුළුවන් නම්. මොකද ආරෝහණ අවරෝහණ කියලා කියන්නේ? කුඩා එකේ ඉඳලා විශාල එකටයි, විශාල එකේ ඉඳලා කුඩා එකටයි සකස් කරන්න පුළුවන්. දැන් පුළුවන් නේද? මතක නම් චූටි කාලේ සඳුදා උදේ රැස්වීමට ගිහිල්ලා ඉස්කෝලේ ගිහිල්ලා හිටගන්නේ උස අඩුම කෙනානේ ඉස්සරහා හිටගන්නේ. උස වැඩිම කෙනානේ පොළවේ පිටිපස්සේ හිටගන්නේ. බලන්නකො ආරෝහණ අවරෝහණ පිළිවෙලකට සකස් කරලා නේද? ආරෝහණ අවරෝහණ පිළිවෙලකට සකස් කරලා තියෙනවා. හරිනේ? හරි. ආරෝහණ අවරෝහණ පිළිවෙලකට සකස් කරලා තියෙනවා. එතකොට අන්න බලන්න යම්කිසි දත්තයක් සංඛ්‍යාත්මක ලෙස ඉදිරිපත් කරන්න පුළුවන් නම්, යම්කිසි දත්තයක් අංක ගණිතමය ක්‍රියාවලියකට භාජනය කරන්න පුළුවන් නම්, යම්කිසි දත්තයක් ආරෝහණ අවරෝහණ පිළිවෙලකට සකස් කරන්න පුළුවන් නම්, ඒ වගේම යම්කිසි දත්තයක් විද්‍යාත්මකව සකස් කරන්නත් පුළුවන් නම්. මොකද විද්‍යාත්මකව සකස් කරනවා කියලා කියන්නේ? අර ඔයාලගේ ඉසෙට් ස්කෝර් එක, ඔයාලගේ මධ්‍යස්ථය, මධ්‍යන්නේ හදනව නේද? හරි? දැන් ස්ටක් වෙලා නැහැ නේද? දැන් ඒ පොඩි ඉස්සලා පොඩි තප්පර ගානකට පොඩ්ඩක් ස්ටක් වුණා. එහෙම වෙනවා. ඉතින් හිටපු ගමන් පොඩි පවර් ඩ්‍රොප් එකක් වගේ වෙනකොට සමහරලාට ෆයිබර් ලයින් එක ටිකකට ඔෆ් වෙනවා. එහෙම වෙනවා. දැන් හරිද?
මේ ඕ මේ කවුද සමහර ළමයි අහනවා සර්වර් පේනවද කියලා මම පේන්නේ නැද්ද? මම පේන්නේ නැද්ද? පේනව නේද? කියන්නකෝ. පේනවද මාව? ඒකනේ. හරි. හරි. අහගන්නකෝ. මම ආයෙ කියන්නම්. යම් කිසි தත්ත්වයක් අපිට පුළුවන් නම් විද්‍යාත්මකව සකස් කරන්න. යම් කිසි தත්ත්වයක් අපිට පුළුවන් නම් අංකගණිතමය ක්‍රියාවලියකට භාජනය කරන්න. ඔය විද්‍යාත්මකව සකස් කරන එක මම කිව්වා. ඒ කියන්නේ මාතය හොයනවා, මධ්‍යස්ථය හොයනවා, මධ්‍යන්නේ හොයනවා. ඊට අමතරව Z ස්කෝර් කියලා සම්මත අපගමනය හොයන්නේ. මේ වගේ දේවල් විද්‍යාත්මකව සකස් කරනවා. විද්‍යාත්මකව සකස් කරන්න පුළුවන් නම් අංකගණිතමය ක්‍රියාවලියකට භාජනය කරන්න පුළුවන් නම් හරි. ඊළඟට ආරෝහණ අවරෝහණ පිළිවෙලකට සකස් කරන්න පුළුවන් නම් හරි. අන්න ඒ දත්තවලට අපි කියනවා ප්‍රමාණාත්මක දත්ත කියලා. ඉලක්කමක් විදිහට කියන්න පුළුවන්. ප්‍රමාණයක් විදිහට. හරි. එතකොට එයාට පුළුවන් මොනවා කරන්නද? පන්තියේ සිසුන් 10 දෙනෙකු ICT විෂයට ලබාගත් ලකුණු. හරි. පන්තියක සිටින සිසුන්ගේ උස යම් කිසි දිනයක කුරුණෑගල නගරයට වැටුණු වර්ෂාපතනය මාසයක් පුරා මහනුවර නගරයේ උෂ්ණත්වය ඉලක්කමක් විදිහට කියන්න පුළුවන්. විද්‍යාත්මකව සකස් කරන්න පුළුවන්. ආරෝහණ අවරෝහණ පිළිවෙලකට හදන්න පුළුවන්. ඒ ඔක්කොම කරන්න පුළුවන්. ඔන්න අපි කිව්වා ප්‍රමාණාත්මක දත්ත. ඊළඟට අපි කිව්වා ගුණාත්මක. ඔයාලා කලබල වෙන්න එපා. අනිවාර්යෙන් විභාගෙ වෙනකොට මේ කියන සියලු විෂය නිර්දේශය ආවරණය කරනවා, ප්‍රශ්න ටික කරනවා, මොඩල් පේපර්ස් ටික කරනවා. පොඩ්ඩක්වත් බය වෙන්න එපා. රිපීට් වෙච්ච කට්ටිය ඉන්නවා නම් ඒගොල්ලෝ මේ පාර පාස් වෙනවා. පොඩ්ඩක්වත් හිතන්න එපා. ඔයාලා පාස් වෙන්න පුළුවන්. හරි. ඇයි අපි මේ කරන වැඩ පිළිවෙල හැබැයි කරගෙන යන්න ඕනේ. ඒ කියන්නේ මේ කියන දේවල් කරන්න ඕනේ, මහන්සි වෙන්න ඕනේ, ඒ ඔක්කොම. එතකොට අනිවාර්යෙන් ඔයා මේක පාස් වෙනවා. පාස් වෙනවා විතරක් නෙවෙයි. ඔයා එතනින් එහාට ඔයාට සමහර වෙලාවට ඔයාට හිතේ අනේ අපි ICT පැත්තේ තව මොනවා හරි කරා නම් හොඳයි. ICDL වගේ මොනවා හරි එක්සෑම් එකක් කරා නම් හොඳයි. නේ? ඉස්සරහට යන්න. ඒ නිසා මේ ICT එපා වෙලා තියෙන කට්ටියට කම්පියුටර් එක අල්ලන්න බය කට්ටියට මේක හොඳ බෙහෙතක්. ඒ නිසා මේ ආසාවෙන් ඉගෙන ගන්න බය වෙන්න නම් එපා මේකට. මේක කරගන්න නම් පුළුවන්. ඔයාලට මේක කරගන්න බැරි නම් ආය ICT ඉගෙන ගන්න පුළුවන් කවුරුත් මේ ලෝකේ නැහැ. හරි? මොකද ඔයාලා ඔය උතන වාඩි වෙලා ඉන්නේ සාමාන්‍යයෙන් අනිත් කට්ටියට වඩා ඔයාලා මොන හරි දෙයක් කරපු නිසා. තේරෙනවද? ඒ නිසා මේ ඔයාලා ඔය ඉන්න තැන ඉඳගෙන ඔයාලට මේ දේවල් අනිවාර්යෙන් කරන්න පුළුවන්. ඒක ගැන පොඩ්ඩක්වත් හිතන්න එපා. හරි. දැන් ප්‍රමාණාත්මක දත්ත හරි. ඊට පස්සේ අපි යනවා ගුණාත්මක දත්ත. අපි ඒකට කියනවා අරක quantitative data මේක qualitative data. ඔය අහගන්න. අරක quantitative data. මේක qualitative data. වචන දෙකක්. එකක් ප්‍රමාණාත්මක දත්ත. එකකට අපි කිව්වා ප්‍රමාණාත්මක දත්ත. ඉංග්‍රීසියෙන් කිව්වා quantitative data. දෙවෙනි එකට අපි කිව්වා ගුණාත්මක දත්ත. ඒකට අපි කිව්වා qualitative data. ප්‍රමාණාත්මක දත්ත කියලා කියන්නේ විද්‍යාත්මකව සකස් කරන්න පුළුවන් අංකගණිතමය ක්‍රියාවලියකට භාජනය කරන්න පුළුවන් ආරෝහණ අවරෝහණ පිළිවෙලකට සකස් කරන්න පුළුවන් එහෙම දත්ත. ගුණාත්මක දත්ත කියලා කියන්නේ අංකගණිතමය ක්‍රියාවලියකට භාජනය කරන්නත් බෑ. සංඛ්‍යාත්මක ලෙස ඉදිරිපත් කරන්නත් බෑ. විද්‍යාත්මකව සකස් කරන්නත් බෑ. ආරෝහණ අවරෝහණ පිළිවෙලකට සකස් කරන්නත් බෑ. ඒ කියන්නේ ඉලක්කමක් විදිහට කියන්න බැරි දත්ත. අපි කිව්වා ගුණාත්මක දත්ත කියලා. qualitative data. ඒක උදාහරණයක් ගන්න මේ. ඔෆිස් ඇවිල්ලා බස් එකේ ගෙදර ගිහිල්ලා යාළුවෙකුට කෝල් එකක් දීලා කියනවා මචං මාර සීන් එක මංගාව ගෑනු ළමෙක් වාඩි වෙලා හිටියා සෙන්ට් එකක් ගහලා හිටියා 99ක් සුවඳයි. එවනේ කියන්නේ යාළුවෙකුට කෝල් එකක් දීලා
යාළුවෙකුට කෝල් එකක් දීලා කියන්නේ නැහැ නේ අනේ මිතුර මගේ සීට් එක ගාව ගියා එහෙම කියන්නේ නැහැ නේ. හරි කෝල් එකක් දීලා කියනවා සමහර සීන් එක යාළුවෙක් වඩලා ගැල්ලුවෙක් වඩලා හිටියා මගේ සීට් එකට මෙහා පැත්තේ සෙන්ට් එකක් ගාලා තිබ්බ 99ක් සුවඳයි. එහෙම කියනවා. ඇයි අපිට සුවඳ ගඳ ඉලක්කමක් විදියට කියන්න බෑ. ඔෆිස් එකේ ඉස්සරහින් ගලාගෙන යනවා කාණුවක්. ගෙදරට කෝල් එකක් දීලා කියනවා අද නම් වැඩ කරන්න බෑ. කාණුව 175ක් ගඳයි. බෑනේ කියන්නේ. ගඳ කියන්න බෑ ඉලක්කමක් විදියට. සුවඳ කියන්න බෑ ඉලක්කමක් විදියට. නේ? ඒව නැත්තම් යාළුවෙකුට කෝල් එකක් දීලා කියනවාද අද ඔෆිස් එකේ වැඩක් කරගන්න මිනිස්සෙක් ආවා මිනිහා 65ක් බෝලයි. රවුහන් හැඩේ 65ක් මාතයි. අපිට කියන්න බෑ ඉලක්කමක්. හැඩේ කියන්නත් බෑ ඉලක්කමක් විදියට. අපිට ගඳ සුවඳ කියන්න බෑ ඉලක්කමක් විදියට. හැඩය කියන්න බෑ ඉලක්කමක් විදියට. නේ? බෑනේ? ඕ. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන්ද පාරේ ගියා අලුත් කාර් එකක් ඒක 85ක් කොළ පාටයි. අපිට පාට කියන්නත් බෑ ඉලක්කමක් විදියට. පැහැය, හැඩය, වර්ණය, ගඳ, සුවඳ, ශබ්දය අපිට ඉලක්කමක් විදියට කියන්න බෑ. අපිට කියන්න බෑනේ බස් එක යනකොට මම බස් එකේ කොන්දොස්තර අද ගෑ ගහනවා 99ක් ශබ්දේ. අපිට කියන්න බෑ. අන්න ඒවට අපි කියනවා මොනවද? ගුණාත්මක දත්ත කියලා. සංඛ්‍යාත්මක ලෙස ඉදිරිපත් කරන්න බැරි නිසා අංක ගණිතමය ක්‍රියාවලියකට වාජනය කරන්නත් බෑ. විද්‍යාත්මකව සකස් කරන්නත් බෑ. ආරෝහණ අවරෝහණ ක්‍රියාවලියකට වාජනය කරන්නත් බෑ. අන්න ඒවට අපි කියනවා ගුණාත්මක දත්ත කියලා. එහෙනම් මතක තියාගන්න ප්‍රමාණාත්මක දත්ත සහ ගුණාත්මක දත්ත කියන එක ඔයාලට අඳුරගන්න පුළුවන් වෙන්න ඕනේ. ප්‍රමාණාත්මක දත්ත සහ ගුණාත්මක දත්ත. ඔන්න දත්ත වර්ගීකරණය. දැන් අපි ඉගෙන ගත්තා දත්ත කියන්නේ මොකක්ද කියන එක අපි ඉගෙන ගත්තා. ඊට පස්සේ අපි ඉගෙන ගත්තා දත්ත පිළිගන්න පුළුවන් ආකාර. ඒ වගේම අපි ඉගෙන ගත්තා දත්ත වර්ගීකරණය. දැන් ඔන්න දත්ත ගැන මම හිතන්නේ ඔයාට කිසිම ගැටලුවක් තියෙන්න විදිහක් නැහැ. ඔයාට දත්ත කියන එක ගත්තාම දත්ත තියෙන ආකාරය, දත්ත වර්ගීකරණය, දත්ත වල ලක්ෂණ ඔයාට ගැටලුවක් තියෙන්න විදිහක් නැහැ. දැන් අපි යමු තොරතුරු ඊළඟ එක. තොරතුරු අපි කියන ইনফরমේෂන්. මොනවාද මේ තොරතුරු කියලා කියන්නේ? අපි සරලව කියනවා තොරතුරු කියලා කියන්නේ සකස් කරන ලද දත්ත. සකස් කරන ලද දත්ත. සකස් කරන ලද මෙන්න මේ වචනේ. මේ වචන සෙට් එකට. වචනෙට අපි කියනවා මේ වචන සෙට් එකට අපි කියනවා සකස් කරන ලද. අපි ඔකට කියනවා processed data. සකස් කරන ලද දත්ත processed data. සකස් කරපු දත්ත process කරපු data අපි කියනවා සකස් කරන ලද දත්ත. එතකොට තොරතුරු වල ලක්ෂණ තමයි දැන් ඔය සකස් කරන ලද දත්ත ඒක හරි. දත්ත වලින් තමයි තොරතුරු හැදෙන්නේ ඒකත් හරි. හැබැයි අපි ඔගේ ලක්ෂණ ටික අපි ගත්තොත් එහෙම අපි කියනවා තොරතුරු යනු එකක් එයා විධිමත්. අර එයා විධිමත්. තොරතුරු විධිමත්. හරියට තොරතුරු අර විභාගයේ දවසට විභාග ශාලාව ඇතුලේ ඩෙස්ක් පුටු හදලා තියෙන විදිය වගේ තොරතුරු විධිමත්. හරි ලස්සනට පේලිවල හදලා තියෙනවා. එහෙම නේද? හරි ලස්සනට පේලියට හදලා තියෙනවා. දැන් මේ දවස්වල ගොඩක් ආයතන වලට එහෙම ගියාම දුරස්ථභාවය තියාගන්න පුටු එහෙම තියලා තියෙන්නේ එහෙම දුරින් දුර. මීටරෙන් මීටරේ. අර විභාග මධ්‍යස්ථානයක ඩෙස්ක් පුටු තියලා තියෙන්නේත් එහෙමනේ. පිළිවෙලට විධිමත් යම්කිසි අනුපිළිවෙලකට තියෙනවා විධිමත්. හැබැයි දත්තා විධිමත්. ඒ කියන්නේ ඉස්කෝලේ නිවාඩු දෙන දවසේ වගේ. මතකද? කාපු තැන්වල බක්කොල බත් ඔතාගෙන ආපු ලන්ච් ෂීට් ටික
සමහර වෙලාවට ඩෙස්ක් උඩ තියාගෙන බත් එක කෑවම ඩෙස්ක් වලත් බත් මතකද ඉස්කෝලේ නිවාඩු දෙන දවස කොහොම අනුපිළිවෙලක් නැහැනේ එන පිළිවෙලට ඩෙස්ක් එක උඩ ගහනවනේ දත්ත කියලා කියන්නේ හරි දත්ත කියලා කියන්නේ අවිධිමත් දෙයක් තොරතුරු කියලා කියන්නේ විධිමත් දෙයක් හරි ඊළඟ එක තොරතුරු දත්ත සංවිධිතයි තොරතුරු සංවිධිතයි මං කිව්වේ දත්ත කියලා කියන්නේ වාගේ චුටි කාලේ පොත් මේසෙ වගේ තොරතුරු කියලා කියන්නේ අර පළදායිතා ලේකම් කාර්යාලයෙන් ඔෆිස් බලන් දෙනකොට ඔයාලගේ මේසු තියෙන්නේ පළදායිතා ලේකම් කාර්යාලයෙන් ඔෆිස් බලන් එන මොහොතේ මේසෙ තියෙන්නේ ලේබල් ගහලා පංචර් එකේ තියෙන දා කහ පාට ස්ටිකර් එක කලවලා ටෙලිෆෝන් එක තියෙන කොටුව ඇඳලා මේසේ කකුල් හතරට කහ පාටින් කොටු ගහලා කොහොමද අසංවිධිත ඉස්කෝලේ යන කාලේ පොත් මේසේ සංවිධිත ඔයාගේ ඔෆිස් එකේ මේසේ පිළිවෙලට හදලා තියෙනවා ඒතර තොරතුරු කියලා කියන්නේ සංවිධිතයි තොරතුරු සම්පූර්ණයි අරක අසම්පූර්ණයි මේ ටෙලිග්‍රෑම් ගෲප් එකේ ප්‍රශ්නයක් කරනවා මම ඒක පන්ති ඉවර කරනකොට කියනවා නේ ටෙලිග්‍රෑම් ගෲප් එකට ඇඩ්මින් එක කොහොමද කියලා තොරතුරු සම්පූර්ණයි ඊට පස්සේ අපි තව එකක් තියෙනවා තොරතුරු අර්ථ සහිතයි අරක අර්ථ රහිතයි ඈ දත්ත මේ තොරතුරු කියලා කියන්නේ ඔයාලට එන සර්කියුලර් එකක් වගේ චක්‍ර ලේඛනයක් වගේ ඒකේ ඔක්කොම තියෙනවා දිනය චක්‍ර ලේඛනයේ ගහපු අංකය සියලු දේවල් තියෙන එක තුල ඒක ඇස්සේ කියලා තේරුම් ගන්න බැරි කතාවක් නැහැ. තොරතුරු. විධිමත්, සංවිධිත, සම්පූර්ණ අර්ථ සහිත ඒක අන්තර් සංනිවේදන මාධ්‍යයක්. අන්තර් සංනිවේදන මාධ්‍යයක්. ඒ කියන්නේ ඔයාලා අපි මේ කතා කරන්නේ දත්ත වලින් නෙමෙයි පුතාලා. තොරතුරු වලින්. ඇයි ඒ? දැන් මේ හිතන්නකෝ අපි මේ වාක්‍ය රටා හදනකොට මේ වාක්‍ය අස්සේ තියෙනවා සිංහල ඉගෙන ගත්ත ළමයි ඉන්න නිසා මේ වාක්‍ය අස්සේ තියෙනවා අර ඔයාලා ඉගෙනගෙන තියෙනවා උක්ත ආඛ්‍යාත නේ අර වාක්‍ය හදනකොට සමහරලාට කර්මකාරක වාක්‍ය කර්තෘකාරක එහෙම එහෙම මේක අස්සේ තියෙනවා නේද අපි මේ ඉගෙන ගන්න ව්‍යාකරණ කියලා නීති රීති ටික දැන් අපි මේ කතා කරනකොට 100% ලිඛිත භාෂාවෙන් නොවුණත් යම් කිසි නීති රීති වලට අනුව නේද මේ වාක්‍ය හදාගන්නේ. දැන් මේ මිතක්කම අපි කඩේකට ගිහිල්ලා බඩු විල්ලනකොට අපි කඩේ මුදලාලිට ගිහිල්ලා කියන්නේ පාන් රාත්තලක් ලියෝනේ මට. අපි කඩේ මුදලාලිට ගිහිල්ලා කියන්නේ මුදලාලි මට පාන් රාත්තලක් දෙන්න. ඒ වෙලෙම කියන්නේ මුදලාලි මට පාන් රාත්තලක් දෙන්න. දැන් මෙහෙම කිව්වොත් මේ බොහොම නැතුව එහෙම කිව්වොත් තේරෙනවා. ඒ කියන්නේ තොරතුරු. මුදලාලි මට පාන් රාත්තලක් දෙන්න. ඒක තොරතුරු. ඇයි තේරෙන විදියට වාක්‍ය හදලා තියෙනවා. ඒව නැතුව මේව කිව්වොත් එහෙම මුදලාලි පාන් රාත්තලක් මට දෙන්න මට කියලා කිව්වොත් එහෙම මුදලාලි පාන් රාත්තලක් කවුරු හරි කෙනෙක් මැදට තිතක් තිබ්බොත් තවත් වැඩේ අස්ස මුදලාලි පාන් රාත්තලක් දෙන්න මට දැන් මුදලාලිට තේරෙන්නේ නැහැ කියන ඔයාට තේරෙන්නේ නැහැ අන්තර් සංනිවේදනය කරන්න බෑ දැන් මම ඔය කියපු දෙවනි ක්‍රමයට හවසට 6:55ට ප්‍රවෘත්ති කිව්වනම් රූපවාහිනී නාලිකා උක්තාක්‍යාත මාරු කරලා ඒම වැඩේ ගෙනිච්චොත් මොකද වෙන්නේ මෙලෝ යකෙකුට තේරෙන්නේ නැහැ නේද සංනිවේදනය කරන්න දැන් මතක් කරගන්නකො අර චූටි කාලේ බලපු ඔෂීන් අපි කියන්නේ මේ බත් එක කන්න කියලා අපි කියන්නේ ඔෂීන් එකට හඩ ගවනකොට කියන්නේ කන්න මේ බත් එක අපි එහෙම පාවිච්චි කරන්නේ නැහැ ඇයි අර කටහඬ හෙල වෙන විදියට ඩබ් කරලා ඒතරට තේරෙනවා නේද මේ වාක්‍ය රට හදන ක්‍රම තියෙනවා. ඒක මේ වාක්‍ය හදන්නේ යම්කිසි ක්‍රමයකට මේ වචන ගලපනවා. අපිට ඕන විදිහට වාක්‍ය හදන්න බෑ. අන්නේ වචන ගලපලා හදන වාක්‍යත් එක තමයි අපි sannivedanaya කරන්නේ. ඒක ලිඛිත වෙන්න පුළුවන්, ශ්‍රව්‍ය වෙන්න පුළුවන්, දෘශ්‍ය වෙන්න පුළුවන්. ශ්‍රව්‍ය දෘශ්‍ය වෙන්න පුළුවන්. මේ අපි කතා කරන්නේ ශ්‍රව්‍ය දෘශ්‍ය. එතකොට සම්මත විදිහට වාක්‍ය හැදුවොත් තමයි ඔයාටයි මටයි sannivedanaya කරන්න පුළුවන් වෙන්නේ.
එහෙම නැත්නම් මම කියන දේ ඔයාට තේරෙන්නේ නැහැ. ඔයා කියන දේ මට තේරෙන්නේ නැහැ. ඔයා ඔයාට කැමති දේ හිතා ගන්න. හරි? එතකොට තොරතුරු කියලා කියන්නේ යම් කිසි පිළිවෙලක මම අර ඉස්සලා කිව්වේ මෙහාම මෙන්න මෙහෙම තිබ්බොත් දත්තනේ. හැබැයි මෙහෙම හැදුවොත් තොරතුරු අනුපිළිවෙලකට හැදුවොත් එතකොට අපිට මේකත් එක්ක සංනිවේදනය කරන්න පුළුවන්. හරි. ඒ නිසායි අපි කියන්නේ තොරතුරු යනු අන්තර් සංනිවේදන මාධ්‍ය කියලා. ඒ වගේම අනිත් එක තමයි තොරතුරු වලට පුළුවන් අපිට අපේ පෙර දැනුම නවීකරණය කරන්න. මොකද තොරතුරු කියලා කියන්නේ කාලීන දෙයක්. දැන් ඔයාලා ප්‍රවෘත්ති බලන හැම මොහොතකදීම දවසේ 6:55ට වෙන්න පුළුවන්, 10ට වෙන්න පුළුවන්, 8ට වෙන්න පුළුවන්. මේ ප්‍රවෘත්ති බලන හැම මොහොතකදීම ඔයාලා මේ දවස්වල දකිනවා හැම නාලිකාවකම දෛනික කොවිඩ් රෝගීන් කී දෙනෙක් ආවද, කී දෙනෙක් හොඳ වෙලා ගෙදර ගියාද, කී දෙනෙක් මැරුණාද, කී දෙනෙක් රෝහල්ගතව ප්‍රතිකාර ලබනවද කියන එක අර මෙන්න මේ වගේ පයි chart එකක් අපි ඔක ඉගෙන ගන්නවා Excel වලදී. වක්‍ර ප්‍රස්ථාරයක්. මෙහෙම එකක් ඇඳලා ඔයාට ඉදිරිපත් කරනවා. දැන් බලන්න මේ තොරතුරු. මේ තොරතුරු නිකන් ඉලක්කම් ටිකක් කිව්වට තේරෙන්නේ නැහැ. මේකේ තොරතුරු මේකේ දාලා තියෙනවා 100ට මෙච්චරක් හොඳ වෙලා කියනවා. 100ට මෙච්චරක් තාම ප්‍රතිකාර ලබනවා. 100ට මෙච්චරක් මිය ගිහිල්ලා තියෙනවා. අන්න එහෙම මේ ප්‍රස්ථාර ඇඳලා පෙන්නනවා. මේක බලන්න පුතාලා. ඊයේ තිබ්බ ප්‍රස්ථාරයේ අද තිබ්බ ප්‍රස්ථාරයයි වෙනස් වෙනවනේ. අද එකයි හෙට එකයි වෙනස් වෙනවනේ. ඒ කියන්නේ මේක කාලීනයි. නිරන්තරයෙන් යාවත් කාලීනයි. කාලීන වන අතර යාවත් කාලීනයි. හැම වෙලාවෙම පෙර දැනුම නවීකරණය කරනවා. තේරෙනවද? දැන් අපිට හිතාගෙන ඉන්න බෑනේ ආ දවසකට කොවිඩ් ලෙඩු 200ක් මරුණා. ඒ සෑහෙන කාලයකට කලින් ප්‍රෝග්‍රෑම්. අද එහෙම නෙවෙයි. කාලීනයි පෙර දැනුම නවීකරණය වෙනවා. අලුත් වෙනවා. knowledge එක අප්ඩේට් වෙනවා. තොරතුරු වල ලක්ෂණ මේ කියන්නේ. විධිමත් සංවිධිතයි සම්පූර්ණයි අර්ථ සහිතයි අන්තර් සංනිවේදන මාධ්‍යයක් කාලීනයි පෙර දැනුම නවීකරණය වෙනවා. තීරණ ගන්න භාවිතා කරන්න පුළුවන්. ඒ නිසා තොරතුරු යනු වටිනාකමක් තියෙන දෙයක්. තොරතුරු යනු වටිනාකමක් තියෙන දෙයක්. හරි? right. තොරතුරු යනු වටිනාකමක් තියෙන දෙයක්. හරි. එතකොට ඔන්න අර නිවුට් එකේ ගුණාත්මක තොරතුරුක ලක්ෂණ ටික දීලා තියෙනවා. යකින් තියෙනවා තොරතුරු වල ලක්ෂණ ටික දැන් තොරතුරු ගැන දාලා තියෙනවා. ඊට පස්සේ තොරතුරු වල ලක්ෂණ ටික තියෙනවා. අපි ඒක කතා කරගෙන යන ටක් ගාලා. පළවෙනි එක තොරතුරු වල එක ලක්ෂණයක් තමයි තොරතුරු වල අදාළත්වය. හරි? තොරතුරු වල අදාළත්වය. අපි කියනවා රිලෙවන්ස් කියලා. තොරතුරු පුද්ගලයාගෙන් පුද්ගලයාට අදාළත්වය වෙනස් වෙනවා. දැන් මේ හිතන්නකෝ. දැන් ඔයාලා දකින්න ඇති ප්‍රවෘත්ති බලනකොට ප්‍රවෘත්තියක් ගියා යාපනය දිස්ත්‍රික්කයේ නැත්නම් යාපනය අර්ධද්වීපයේ සියලු පාසල් වලට නිවාඩු දුන්නා කියලා මේ කාලගුණ තත්ත්වය නිසා. දැන් බලන්න ටීවී එකේ තොරතුරක් ගියේ. දැන් මේ තොරතුරේ වටිනාකම තියෙන්නේ කාටද? මේ තොරතුරේ වටිනාකම තියෙන්නේ කාටද? ඒ අදාළ කෙනාට. කාටද? යාපනයේ ඉස්කෝලේ යන ළමයි. ගාල්ලේ ඉන්න කෙනාට අදාළයිද ඒ තොරතුර? නෑ. තොරතුරේ වටිනාකම අදාළත්වයේ මත තීරණය වෙනවා. එහෙනම් තොරතුරු වල අදාළත්වය පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස් වෙනවා. ඊළඟට තොරතුරු කාලීනයි. තොරතුරු කාලීනයි. දවසින් දවසට අලුත් වෙනවා. ඊට වඩා අද වෙනස් වෙනවා. අදට වඩා හෙට වෙනස් වෙනවා. අපි මාසයකට කලින් දේවල් ගත්තොත් ඒවා තොරතුරු නෙවෙයි ඒවා දත්ත අපිට මම ඉස්සරහට කතා කරන්නේ. තොරතුරු හැම වෙලාවෙම කාලීන වෙන්න ඕනේ. ඒ වගේම තොරතුරු නිර්වද්‍ය වෙන්නත් ඕනේ. තොරතුරු නිවැරදි වෙන්න ඕනේ.
හරි තොරතුරු ඔයාලා මතකද දැන් පෞගිය මාසයකට දෙකකට කලින් ඔය රජයේ සමහර සංගම් ප්‍රවෘත්ති සාකච්ඡා කියලා කිව්වා මේ දැන් එන PCR ප්‍රතිඵල එන්නේ දවස් 3කට නැත්නම් 2කට කලින් ගත්ත සාම්පල් වල ප්‍රතිඵල තමයි දැන් එන්නේ. මේක දැන් නෙවෙයි. මම කිව්වේ මාස 3කට 4කට කලින් ප්‍රවෘත්ති සාකච්ඡා කියලා ඒගොල්ලෝ කිව්වා මතකද? ඒගොල්ලෝ ඒ වෙලාවේ ඉල්ලීමක් කරා පුළුවන් තරම් ඉක්මනට මේ ප්‍රතිඵල ආවොත් අපිට තීරණ ගන්න ලේසියි. ඇත්තනේ කතන්දරේ. දැන් මෙහෙම හිතන්නකෝ. ඔයා අද උදේ ගෙදරින් එළියට බහිනකොට ඔයාට අද කාලගුණ අනාවැකිය ආවොත් නේ ඔයාට තීරණ ගන්න ලේසියි. ඔයාට ගිය සතියේ කාලගුණ අනාවැකිය අද ගෙදරින් එළියට බහින වෙලාවේ ආවොත් එහෙම ඔයාට තීරණ ගන්න බෑනේ. ඒ නිසා මතක තියාගන්න තොරතුරු හැම වෙලාවෙම කාලීන වෙන්නත් ඕනේ. ඒ වගේම නිර්වද්‍ය වෙන්නත් ඕනේ. නිවැරදි වෙන්න ඕනේ. හරිම තොරතුරු ආවොත් තමයි තීරණ ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟ එක තොරතුරු පූර්ණ වෙන්න ඕනේ. කම්ප්ලීට් වෙන්න ඕනේ. භාගයට තිබිලා බෑ. තොරතුරු භාගයට තිබ්බොත් ඔයා ගන්න තීරණ භාගයට එන්නේ ඔයාට තීරණ ගන්න බෑ. දැන් ඔයාලා මෙතන ඉස්සරහට රාජ්‍ය සේවකයෝ විදිහට රාජ්‍යාංශයේ මේ වැඩ කටයුතු ටික කරගෙන යනකොට ඔයාලට විවිධ අවස්ථාවලදී විවිධ තීරණ ගන්න වෙනවා. එතකොට ඒ තීරණ ගන්නකොට ඔයාලා තොරතුරු මත පදනම් වෙලානේ තීරණ ගන්න වෙන්නේ. එතකොට මේ තීරණ ගන්නකොට ඒ ලැබෙන තොරතුරු කාලීන වෙන්න ඕනේ, නිවැරදි වෙන්න ඕනේ, ඒක අදාළ වෙන්න ඕනේ. නේ? සම්පූර්ණ වෙන්න ඕනේ. සම්පූර්ණ වුණොත් තමයි ඔයාට ඒ තීරණ ගන්න ලේසි වෙන්නේ. භාගයට තිබ්බොත් භාගයට තමයි තීරණ ගන්න වෙන්නේ. ගන්න තීරණ වරදින්න පුළුවන්. හරි. තේරුණාද කියන කතන්දරේ? ඒ නිසා තොරතුරු ගන්නකොට ඒ තොරතුරු සම්පූර්ණ වෙන්න ඕනේ. අවසාන එක තොරතුරු තේරුම් ගැනීමේ හැකියාවකින් තියෙන්න ඕනේ. තියෙන තොරතුරු ඔයාට පුළුවන් වෙන්න ඕනේ තේරුම් ගන්න. ඒ නිසා තමයි අර දෛනික කොවිඩ් රෝගීන්ගේ ප්‍රමාණය මේ වගේ ප්‍රස්ථාරගත කරලා දකින්න ඇති අර දෙරණ රූපాయని නාලිකාවේ එහෙම ප්‍රස්ථාර ඇඳලා රෝගීන් අඩු උනේ කොහොමද වැඩි උනේ කොහොමද ඒ ඔක්කොම ලස්සනට ප්‍රස්ථාරගත කරලා පෙන්නනවා. ඒ වුණාම මොකද? ඔයාට තේරුම් ගන්න ලේසි. තේරුම් ගැනීමේ හැකියාව වැඩි. පැහැදිලිද? එතකොට තොරතුරු වල ඔන්න ඔය කියන ලක්ෂණ එකක් තමයි අදාළ වෙන්න ඕනේ. ඊට පස්සේ තොරතුරු කාලීන වෙන්න ඕනේ. තොරතුරු නිවැරදි වෙන්න ඕනේ. තොරතුරු සම්පූර්ණ වෙන්න ඕනේ. තොරතුරු තේරුම් ගැනීමේ හැකියාවක් තියෙන්න ඕනේ. හරි. දැන් එතකොට අද දවසේ අපි කතා කරා දත්ත කියන්නේ මොකක්ද කියන්නේ. දත්ත කියන්නේ මොකක්ද කියන එක කතා කරා. ඊට පස්සේ දත්ත පිළිගන්න පුළුවන් දත්ත පිළිගන ආකාර කතා කරා. ඊට පස්සේ දත්ත වර්ගීකරණය කතා කරා. තොරතුරු කතා කරා. අවසානයේ අපි තොරතුරු වල ලක්ෂණ කතා කරා. දවසේ අපි මේ කියන දේවල් ටික අපි කතා කරමු. හරි. දැන් එතකොට මම ඔයාලගේ ප්‍රශ්න ටිකට මම උත්තර දෙන්න පටන් ගන්නම්. මගෙන් අහලා තියෙනවා ප්‍රශ්න ටිකක් මම ඒ අතරේ ඔයාලට මයික් එක දැන් අන්මියුට් කරගන්න පුළුවන් අවශ්‍ය නම් මේ අතරේ මගෙන් ප්‍රශ්න ටිකක් අහලා තියෙනවා මම ඒවට උත්තර දෙන්නම්. එක එක්කෙනා අහලා තියෙන දේවල් වලට අපි යමු පොඩ්ඩක් උඩට. right ඔව් ලක්මාලි ප්‍රශ්නයක් අහලා තියෙනවා රෙකෝඩින් දෙනවද සර් කියලා. රෙකෝඩින් ගැන මම කිව්වා මෙහෙමයි මේ අපි බලමු ටෙලිග්‍රෑම් ගෲප් එකට මම දාන්නම්. එහෙම නැත්නම් YouTube එකට මේවා අප්ලෝඩ් කරන්න ගියාම ඊට පස්සේ ඕක කාලය ගොඩක් වැඩිපුර යනවා අප්ලෝඩ් වෙන්න. ඊළඟට ඕක අනවශ්‍ය විදිහට මිස්යූස් වෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ ප්‍රසාදී මොකද සම්පන් සමහර වෙලාවල් වලදී පුතා මේ රටේ තියෙන කාලගුණ තත්ත්වෙත් එක්ක සමහර වෙලාවට පේන්නේ නැති වෙන ඇහෙන්නේ නැති වෙන ස්ටක් වෙන
එහෙම ප්‍රශ්න වෙන්න පුළුවන්. ඒක ටිකක් මේ දවස්වල తాවකාලික ප්‍රශ්නයක්. ඊට පස්සේ විශාඛා මොනවාද මේ Telegram group එකට join වෙන්නේ කොහොමද? හරි. Telegram group එකට join වෙන ක්‍රමය තමයි ඔයාලා මේ අහන්නකො. ඔයාලා මේ WhatsApp group මොනවා හරි WhatsApp group එකක ඉන්නවනේ. අන්නේ WhatsApp group එක ඇතුලේ Telegram group එකට join වෙන විදිහයි Telegram download කරගන්න link එකකුයි ඔය success online. මේ success online කියලා කියන්නේ මේ ඔයාලා දන්නවද සාමාන්‍යයෙන් අර විශ්වවිද්‍යාලයක නැත්තම් ඒ වගේ තමයි අපි කරන්නේ academic part එකනේ. අපි කරන්නේ academic ටික. ඒ කියන්නේ අපි කරන්නේ උගන්වන එක. හරි. මේ වැඩේ තේරුම් ගන්න ඕනේ. අපි ඉන්නේ academic. අපි උගන්වනවා. තව කොටසක් ඉන්නවා non academic කට්ටියක් ඉන්නවා. මේ වැඩ කරන්න ඕනේ non academic set එක. ඒ කියන්නේ ඔයාලා ටියුට් එක දෙන්න link එක දෙන්න. දැන් මම මේ උගන්වන අතරේ කවුරු හරි කෙනෙක් ඉන්න ඕනේ බලාගෙන. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් ඒකට තාක්ෂණික support එක දෙන්න. මොකද මම උගන්වන ගමන් වාගේ සමහර කට්ටියට log වෙන්න බෑ. සමහර කට්ටියට ඇහෙන්නේ නැහැ. ඒගොල්ලන්ට technical support එක දෙන්න බෑ මම උගන්වන ගමන්. ඒකෝට මම මේ උගන්වන අතරේ මේ support එක දෙන්න කොටසක් ඉන්නවා. අර ටියුට් එක දෙන්න, link එක දෙන්න. ඔයාගේ update එක දෙන්න, හැම වෙලාවෙම පන්ති ගැන විස්තර ටික කියන්න. ඒ non academic. ඒගොල්ලෝ තමයි success online කියන්නේ. ඒක online institute එකක්. success online. එතකොට මේගොල්ලන් හරහා තමයි ඔයාලා පන්ති සම්බන්ධයෙන් non academic වැඩ ඒ කියන්නේ ලියාපදිංචි වෙන ඒවා ඒ සියලු දේවල් පන්ති සම්බන්ධ කාරණා කතා කරගන්න ඕනේ මේගොල්ලොත් එක්ක. හරි. දැන් මම academic වැඩ ටික උගන්වන ඒවා ඒවා ටික මම කරගෙන යනවා. එතකොට දැන් ওই success එකෙන් ඔයාලගේ WhatsApp group එකට දාලා ඇති එකක් තමයි Telegram app එක download කරගන්න link එක. දෙවෙනි එක තමයි ඒ link එක download කරගෙන Telegram එක install කරගත්තට පස්සේ group එකට join වෙන link එකක් දාලා ඒ link එක click කරාම ආ group එකට add වෙනවා. එහෙම කාට හරි කෙනෙකුගේ මම දැක්ක එක පුතෙක් දාලා තිබ්බේ එයා WhatsApp group එකකින් exit වුණා අයින් වුණා කියලා වැරදිලා. එහෙම නම් ඔයා චුටි message එකක් දාන්න success එකට එයා ඔයාට link එක එවයි. හරි? success එකට ඔයා message එකක් දාන්න වෙනම WhatsApp message එකක්. එතකොට ඔයාට link එක එවයි. number එක ඉන්න බලලා මම කියන්නම්. WhatsApp number එක බලන්න. බිඳුවයි number එක තමයි success එකේ 0.7.0.4000යි 628. ආලියන 0.7.0.4000යි 628. මේගොල්ලන්ට මැසේජ් එකක් දාලා කියන්න මට Telegram group එකේ link එක එවන්න කියලා ඒකට add වෙන්න. මම කැමතියි ඔයාලට හැමෝම Telegram group එකට add වෙනවා. මොකද ඒක ඇතුලේ අපිට ලොකු වැඩ කොටසක් කරන්න පුළුවන්. ඒක තේරෙයි ඔයාලට එක්ක ඉඳලා. ඊට පස්සේ ආයෙ මගෙන් ප්‍රශ්නයක් අහලා තිබ්බා. අපිට මේක නැවත බලන්න බැරිද කියලා මම ඒකට උත්තරේ දුන්නා. සක්ුණා කියලා දෙන්නෙක්කෝ. ඒ අර වෙලාවේ පොඩි සිග්නල් ප්‍රශ්නයක් ආපු නිසා වෙන්නේ නැති. ඊට පස්සේ හරි. මම මේ ප්‍රශ්න වලට මගේ මැසේජ් කරලා අහලා තිබ්බ ප්‍රශ්න වලට උත්තර දුන්නා. මේ අහලා තිබ්බා අන්තිම ප්‍රශ්නේ අහලා තිබ්බා මේ සර් ක්ලාස් ෆී ගැන කියන්න පුළුවන්ද කියලා. මෙහෙමයි. හරි. දැන් මේ වෙලාවේ ක්ලාස් ෆී ගැන ලොකුවට කල්පනා කරන්න එපා. හරි. අපි ඔයාලට නොවැම්බර් මාසේ සම්පූර්ණයෙන්ම ෆ්‍රී කරන්න. හරි. නොවැම්බර් මාසේ මම හිතන්නේ තව අපි කීයක් තියෙනවද? නොවැම්බර් මාසේ තව අපි අද 9 වෙනිදානේ. ඔව් තව අද 9. එතකොට තව තියෙනවා සති 4ක් තව සති 3ක් තියෙනවා. කියන්නේ නොවැම්බර් මාසේ සති 4ක් තියෙනවා. ඒක ඔයාලා මේ දවස් 4 කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ පාට නොමිලේ පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට මේ අන්තිම දවස් වෙනකොට සක්සස් එකෙන් ඔයාට
පන්ති ගාස්තු සම්බන්ධයෙන් ඔයාලා දැනුවත් කරයි. එහෙම කලබල වෙන්න එපා මේ. බය වෙන්න එපා මේ. අමානුෂික පන්ති ගාස්තු නෑ මේ පස්සේ. හරිද? ඒ නිසා මේ දැනට ඒ ගැන හිතන්න එපා. ඔයාලට පන්තිය හොඳ නම් ඔයාලා මේ දවස් ටික පන්තියේ ඉන්න. ඔයාලට තේරෙනවා නම් ඉන්න. තේරෙන්නේ නැත්නම් ඔයාලා මේ දවස් ටිකේ මේ අපි ෆ්‍රී උගන්වන දේවල් ටිකෙන් ගන්න තියෙන දේවල් ටික අරගෙන තේරෙන්නේ නැත්නම් ඔයාලා පුළුවන් ඉතින් වෙන පන්තියක් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේ දැම්මම පන්ති සල්ලි ගෙවන විදිය ගැනවත් පන්ති සල්ලි ගැනවත් ලොකුවට කලබල වෙන්න එපා. අපි මේ දවස් 4 මේ මාසේ අපි ඔයාලට පන්ති ෆ්‍රී කරන්නේ. හරි? මම අර ඔයාලට කිව්වා වගේ අපි මාසේ දවස් 4ම පන්ති කරනවා. ඒ කියන්නේ අපි මේ දවසේ හරි. මේ දවසේ මේ දෙවනිදා අපි පන්ති කරන්න නෑ. නමුත් මේ එහෙම කරා නම් අපි මේ දවස් 5ම අපි පන්ති කරනවා. මාසේ දවස් අපි හැම සතියකම පන්ති කරනවා. ඒ කියන්නේ මොකක් හරි අසනීපයක් එමත් නැත්නම් සමහර වෙලාවට කරන්ට් ඇති ප්‍රශ්නයක් ඒ වගේ දෙයක් වෙලා මොන හරි එහෙම ගැටලුවක් ආවේ නැත්නම් අපි ඒකට අමතර පන්තියක් දානවා කොහොමද? එහෙම නැත්නම් අපි සාමාන්‍යයෙන් මේ නියම විදිහට අපි සාමාන්‍යයෙන් පන්තිය පවත්වාගෙන යනවා. ඒ නිසා මේ ඊගන කලබල වෙන්න එපා. දෙවෙනි කාරණේ තමයි මම අර කිව්වා වගේ මෙන්න මේ දැන් අපි අද මේ සතියේ පළවෙනි කියන්නේ තියරි කොටස කරා. මේ දවසේ අපි ප්‍රැක්ටිකල් කරනවා. ආය මේ දවසේ තියරි මේ ටියුට් එකේ ඉතුරු ටික කරනවා. ඊට පස්සේ මේ දවසේ ආය ප්‍රැක්ටිකල්. ওই විදිහට යන්නේ. ඒකට ඔයාලට ටිකක් බෝරින් නැතුව මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. හරි? කැලෙන්ඩරේ ගත්තට පේන්නේ නැහැ නේ, ක්ලියර් නැහැ නේ. ටිකක් අපහැදිලි. හරි, කමක් නැහැ. එතකොට ඒ ටික ඊට පස්සේ ආයෙ මගෙන් ප්‍රශ්නයක් අහලා තියෙනවා. සිලබස් එක දෙනවද? සිලබස් එක මෙහෙමයි. පළවෙනි එක තමයි සිලබස් එක මම ගෲප් එකකට දාන්නම්. මේ දෙවෙනි එක ඔයා බලන්න මේ ඇසට් එක දැක්කම ඇසට් එකේ තියෙනවනේ සිලබස් එක. කමක් නැහැ මම ගෲප් එකට දාන්නම්. හරි? ඊට පස්සේ ආය ප්‍රශ්නයක් අහලා තියෙනවා. නම්බර් එක ආය කියනවද? හරි. ඕ නම්බර්ස් දෙකක් මම කිව්වනේ. නම්බර්ස් දෙකක් මම ආයි කියන්නම්. මේ එතකොට බලා ගන්න මේ සක්සස් පේපර් කරනවද දිගටම? මොකද? පේපර් කරනවද? ඔව්. අපි පන්තිය theory practical සහ papers දිගටම කරනවා. ඒ කියන්නේ මේක මෙහෙමයි ඔයාව විභාගෙට සූදානම් කිරීමක් නේ කරන්නේ. ඒ නිසා මේ විභාගෙට සූදානම් කරන්න අවශ්‍ය සියලු දේවල් ටික අපි පන්ති ඇතුලේ අපි කතා කරනවා. ඒක සක්සස් ඔන්ලයින් එකේ නම්බර එක මම ඔයාලට කිව්වා ඉස්සල්ලා 0.7 4628 හරි 628 ඊට පස්සේ මගේ නම්බර එක මම ඉස්සලා දැම්මා 0.71 35 990 හරි ඔයාලට බලන්න මේ පොත සංනිවේදනය කර ගන්න පුළුවන් මේ ක්‍රම දෙක හරහා ඔයාලට අමතරව ඔයාලට YouTube channel එක සහ Facebook හරහා සංනිවේදනය කරනවා නම් ඔයාලට Facebook එකේ ඔයා ICT රජිත උද්‍යාංග කියලා සර්ච් කරන්න page එක profile එක මේ page එක profile එකක් තියෙයි profile එකදී page එකක් ඇති හරි ඊට අමතරව YouTube එකේ ICT රජිත උද්‍යාංග කියලා සර්ච් කරාම ඔයාලට channel එක YouTube channel එක තියෙයි හරි තාම මොන හරි ප්‍රශ්න තියෙනවද අද දවසේ පන්ති සම්බන්ධයෙන් මොන හරි දේවල් තියෙනවද උගන්වපු දේවල් තේරුණාද අහන්න දේවල් තියෙනවද alright WhatsApp එකෙන් exit වෙන්නේ කොහොමද ඒකත් ප්‍රශ්නයක් නේ ඒක මම කියන්නම් මෙන්න මෙහෙමයි. ඔයා ඉන්න WhatsApp group එකට මොකක් හරි ඉන්න WhatsApp group එකට ඔයා යනවා. අපි හිතමුකෝ ඔකේ තියෙනවනේ group 1 එක කියන්නකෝ. ඔයා ඉන්නේ group 1 එකේ කියලා හිතන්නකෝ. ඔය group 1 එකට ගියාම group එකේ උඩ තියෙනවනේ අර නම කියන තැන තියෙනවනේ තිත් තුනක් පල්ලෙහා. මේකට උත්තරේ දෙන්න.
මේ 33 උඩ ටච් කරාම හරි මේ 33 උඩ ටච් කරාම මෙනු එකක් එනවා. ඒ මෙනු එකේ තියෙනවා යටම තියෙනවා more කියන ඔප්ෂන් එක. ඒ more කියන ඔප්ෂන් එකට ගියාම ඒකේ තියෙනවා exit group කියලා. අන්නේ exit එක ක්ලික් කරාම ටච් කරාම ඔයා මේ group එකෙන් අයින් වෙනවා. හරි? මම ආයෙ ඕන නම් කියන්නම්. WhatsApp එකේ නම ගාව තියෙනවා මෙහෙම ඩොට් තුනක්. පල්ලෙහාට මේ ඩොට් තුන ටච් කරාම මෙනු එකක් එනවා. ඒ මෙනු එකේ තියෙනවා more කියලා ඔප්ෂන් එකක්. more කියලා පොඩි ඊතලයකට එක්ක ඒකට ගියාම ඒකේ තියෙනවා exit කියලා. ඒ exit එක දුන්නාම group එකෙන් අයින් වෙනවා. මම කියන්නේ Telegram එකට සම්බන්ධ වෙච්ච සියලු දෙනා WhatsApp group එකෙන් අයින් වෙනවා නම් හොඳයි. මොකද ඔයාලා එකක් ඔයාලා අරුණ ළමයි සමහර කට්ටිය ඉන්නවා මෙතන දෙමව්පියෝ ඉන්නවා අම්මලා තාත්තලා ඉන්නවා. ඉතින් ඔයාලා රජයේ සේවකයෝ සමහර වෙලාවල් වලදී ඔයගේ ටෙලිෆෝන් නම්බර එකක් වෙන වෙන අය ගාවට යන එක ඔයාලට පෞද්ගලිකත්වයට ගැටලුවක් නේ. ඉතින් ඔය WhatsApp group පස්සේ තියෙන ටෙලිෆෝන් නම්බර්ස් ඕන කෙනෙකුට බලා ගන්න පුළුවන්. ඒ නිසා හොඳම දේ Telegram group එකක් පස්සේ ඔයාගේ පෞද්ගලිකත්වය ආරක්ෂා වෙනවා. ඒ කියන්නේ ඔයාට අඩුම ගානේ ඔයාගේ නම්බර එක වෙන කෙනෙකුට පේන්නේ නැහැ. කෝල් එකක් දෙන්න බෑ. මොකද අපිට පෞද්ගලික කාලේක මේ වගේ සිදුවීම් කිහිපයක් වුණා. අපි එකපාරක් එක විශ්වවිද්‍යාලයක බාහිර උපාධියකට දේශන කරන වෙලාවේදී එක ළමෙක් අපිට කිව්වා ඒ ළමයාගේ WhatsApp නම්බර එක කවුරු හරි අරගෙන එයාට මේ රෑපිසි ගෑනු ළමයි රෑපිසි කෝල් කරනවා මැසේජ් කරනවා එහෙම ප්‍රශ්න ටිකක් ඇවිල්ලා තිබ්බා. ඒ වගේ දේවල් දෙන්න පුළුවන්. නමුත් Telegram group එකක් අස්සේ ඔයාගේ එහෙම පෞද්ගලිකත්වයේ සම්බන්ධ ගැටලු නැහැ. හරි. right. ප්‍රශ්න දිනන අහන්න තව. සර් අලුතෙන් කෙනෙක් ජොයින් වෙනවා නම් කොහොමද කරන්න දැන්? හරි. අලුතෙන් කෙනෙක් ජොයින් වෙනවා නම් පුතාලා මෙහෙමයි. අර මම කියපු මේකට නම්බර එකට මැසේජ් එකක් දාන්න සමින මේ නම්බර එකට සක්සස් එකට. එයා ලින්ක් එක දෙයි. ඒ ලින්ක් එකෙන් ඇඩ් කරගන්න. හරි? ඔව්. තාම මොනවද ප්‍රශ්න තියෙන්නේ? ඔව් අහන්න. හරි. මේ හරි. අපි එහෙනම් ඔතනින් නතර කරමු. අපි එහෙනම් ඊළඟ දවසේ පන්තියේ ළමන සතියේ අපි පන්තියේදී සම්බන්ධ වෙමු. අපි ළමන සතියේ මම මෙන්න ටියුට් එකක් දෙන්නම්. ප්‍රැක්ටිකල් සම්බන්ධයෙන් අපි Windows කොටස පටන් ගමු අපි. එතකොට මෙතනින් එහාට group එක ඇතුලේ sannivedanaya කරගන්න දේවල් වලට ඒ messages තියෙනවා නම් ඒ දේවල් කියවන්න, ඒ දේවල් වලට ප්‍රතිචාර දක්වන්න අවශ්‍ය දේවල් වලට ප්‍රතිචාර දක්වන්න. සමහරකට message එක දැකලා නොදැක්ක වගේ හිටියාම සමහර පණිවිඩ වලට මත් හැරෙනවා. හරි එහෙනම් අපි ඔතනින් අද දවසේ වැඩ කටයුතු ටික අවසන් කරමු. ඔයාලට පන්ති සම්බන්ධ දේවල් මොනවා හරි කියනවා නම් කතා කරන්න මේ අර මම කියපු ක්‍රම වලට. එහෙනම් සියලු දෙනාට සුබ රාත්‍රියක් ආයුබෝවන්. අපි ඊළඟ දවසේ පස්වෙනිදී හම්බෙමු. මේක